බැචලර් එක කවුන්සලින් වලින් කරලා තියෙනවා වෙන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක ඇත්තටම ගියොත් ඔයාලේ. ඉතින් මේක දැන් බලන ස්ටුඩන්ට් කෙනෙක් ඉන්නවා මේක නිව්සීලන්ත ඉඳන් අනිවාර්යයෙන්ම එහෙම ප්‍රශ්නයක් තියෙනවා. නිව්සීලන්ත වල ඕන තරම් කවුන්සලර්ස්ලා ඉන්නවා. අපිට හොයලා බලලා ගිහලා කතා කරන්න. දැන් අපේ ස්ටුඩන්ට්ස්ලාට මම කියලා තියෙන්නේ මට කතා කරන්න කියලා. මගේ පුළුවන් මට්ටමේ මට කියන්න පුළුවන් දෙයක් නම් මම අනිවාර්යයෙන්ම ඒ සෙෂන් එක කරනවා. හරිද? එහෙම කරලා තියෙනවා. ගිහලා ගොඩ ගිහිල්ලා තියෙනවා. මම හිතනවා එහෙම අය මේකට නෑ එපා කපිට ඕනේ. සමාවෙන්න කමෙන්ට් එකක් දැම්මොත් ඒගොල්ලෝ දැනගන්න. නෑ හරි. දැන් ඒගොල්ලෝ බලලා මේක රයිට් මේ ගයිඩ්ලයින් එකක් විතරයි දෙන්නේ. ඒක නිසා ප්‍රොෆෙෂනල් ඇඩ්වයිස් එකක් කරන්න මේ මග පෙන්වීමක් පමණයි මේ මෙතන කරන්නේ. නැතුව මම මේ කියන්නේ ගිය හැමෝටම කවුන්සලර්ස්ලා වෙන්න නෙමෙයි. මේ වයිෆ්ද කියලා අහනවා. මේ වයිෆ්ද කියලා අහනවා. මගේ වයිෆ් නෙමෙයි. මම මිස් විනෝල හරි සතුටු වෙයි මිස්ටර් මිගෙල් වගේ පෙනුමක් තියෙන කෙනෙකුට එච්චර තරුණ පෙනුමක් තියෙන වයිෆ් කෙනෙකුට වඩාගෙන හිටපු පුතා. ඒතර මට වෙන්නේ මගේ වයිෆ් නෙමෙයි මේ ඇවිල්ලා මගේ නැන්දා. මේ පර්සනල් රික්වයර්මන්ට්ස් අපි මේ අපව කතා කරන්නේ. පොඩ්ඩක් එහාට ගියා ට්‍රැක් පයින් අපිට වැඩි කතා කරන්න බෑනේ. කවුන්සලර් කෙනෙක් ඔක්කොම ටික අදාවනේ අල්ලපු ගෙදර මාත් කතා කරන්නේ. මේ මනුස්සයට ප්‍රශ්න ගොඩාක් තියෙනවා. ඔයාගේ නේබානේ අර එහෙමනම් කවුන්සලර්ස්ලා වෙන්න බෑ. ප්‍රයිවට් and confidential ඒක ඉතින් තියෙනවනේ. එහෙම නැත්නම් මිනිස්සු වෙලා කතා කරන්නේත් නෑ. So until 19 they're okay, they can remain as a dependent child. The moment they hit 20, that's when they become independent from temporary visa applications. So it depends what the student is applying for, right? If the student is going from a student to a student, then they won't be able to. Oh, right, okay. But student to post-study? To a work visa, then it changes to a different condition. අපේ කවුරේ පාර පයින් එනකොටනේ අපේ රේස් වෙන්නේ. යාට කලින් අපි යන්න ඕනේ කියලා. ඒකනේ අපි හැදෙන්න ඕනේ දේ. ඒක අපි හැදෙන්න ඕනේ. අපි හිතන්නේ ආරයා හිමින් පයින්නට වඩා මම මෙතන ඉක්මනට දාගත්තට පස්සේ ඊට ටික නවත්තන්න නැත්නම් මෙයා වෙන්නේ. එහෙම හැමෝම හිතනවා. ඉතින් අර මනුස්සයා කහිර ගාව ඉඳගෙන බලාගෙන ඉන්නවා නවත්තර ගන්න. හැබැයි අපිට පුළුවන් රිසර්ච් මාස් ටිකකට යවන්න. ඉන්නවා ඉතින් දැන් මාස්ටර්ස් එකක් ගන්නවා යන්නේ. නෑ ඉතින් එතකොට එන්නේ නැති වෙයි අපි ළඟට. නෑ PhD එකකට යන්න බෑ. දැන් PhD එක ගැන කතා කරන්නේ. තේරුම් අරගන්න බෑ. ස්ටුඩන්ට් කෙනෙක් කියන්නේ අපිටත් වඩා සෑහෙන දැනුමක් තියෙන කෙනෙක් වෙන්න ඕනේ. ඉතින් එයාට සුපොයිස් හොයාගන්න බැරුව යන ඉසුටි කියන්නේ. ෆ්‍රී තමයි ෆ්‍රී වුණාට අපි රිෆන්ඩබල් ඩිපොසිට් එකක් අපේ පොඩි ගාණක් තියාගන්නවා. මොකද අපිට වාගේ කමිට්මන්ට් එක අපිට අවශ්‍යයි. මොකද දැන් වීසා ඇවිල්ලත් මං කිව්වේ යන්නේ නැහැ. මාස 3-4ක් අපි කෙනෙක් වෙනුවෙන් හොඳට මහන්සි වෙලා යන්නේ නැහැ කියපු ගමන් ෂෝක් නේ. ආයුබෝවන් කොහොමද? බොහොම ඉන්නවා. කොහොමද ජුලයි ඉන්ටේක් එකේ වීසා තත්ත්වය? ගොඩක් හොඳයි මේ මෙහෙමයි. දැන් අපි ඇත්තටම ගොඩක් කලින් ප්‍රිපෙයාර් වෙලා කලින් පෙර සූදානමකින් යන ආයතනයක් නිසා ඇත්තටම රිලැක්ස් එකේ යනවා. මොකද මාර ටයිට් වෙලා නැහැ. අපි කලින් ලොකු අපි දන්නනේ අපේ ප්‍රෙපරේෂන් එක කොහොමද කියලා මේ තත්ත්වයට ගේන්න අපි ගිය අවුරුදු ඉඳන් වැඩ කරා. ඒ කියන්නේ මේක එකපාරට මේක හදාගත්ත එකක් නෙමෙයි මේ process එක. ඉතින් ඒක නිසා හරියම රිලැක්ස් එකේ තමයි ඇප්ලිකන්ට්ස්ලාත් ඒ කියන්නේ අපි දාන්නේ ගොඩක් කලින් දානවා. ඒකෝර දැන් මේ වෙනකොට ඇත්තට මම ඊයේ බලනකොටත් මේ වෙනකොට අපි ඇප්ලයි කරලා තියෙන ජුලයි ඉන්ටේක් කට්ටියකින් තව එක්කෙනෙක් විතරයි එන්න තියෙන ග්‍රාන්ට්. තව ලොජ් කරනවා. නමුත් මේ මෙද්දී ඇප්ලයි කරලා තියෙන මේ තව ඔක්කොම ඇවිල්ලා තියෙනවා. මිස් වෙනවල දැන් අපිට මේ ඇප්ලයි කරන ස්ටුඩන්ට්ස්ලා ඇත්තටම බොහොම හොඳ පොසිෂන්ස් වල ඉන්න ලොකු ටයිටල්ස් හෝල්ඩ් කරන කට්ටිය. ඔව් එතකොට දැන් ඒගොල්ලන්ට අපි කියන්නේ රෙසිග්නේෂන් එකක් සතියෙන් දෙකෙන් දීලා නිකන් ළමලා ගහලා යන්න බෑ. ඉතින් එතකොට එහෙම බැලුවාම ඒ ප්‍රොපර් රෙසිග්නේෂන් එකක් දීලා විශේෂයෙන් 2 months විතරවත් රෙසිග්නේෂන් එකක් හොඳටම දීලා ඉවර වෙලා ඒගොල්ලන්ගේ වැඩ ලස්සනට හෑන්ඩ් ඕවර් කරලා ස්මූත්ලි හෑන්ඩ් ඕවර් කරලා ඉවර වෙලා යන හොඳ කාලයක් කරනවා වගේම අර ස්මූත් ප්‍රොසෙස් එකක යන්න අර කෝපරේට් වීඩියෝ එකේ මෙයා කියනවා නේද ස්මූත්ලි කියලා කියනවා නේ හරි අමාරුනේ මේ ගාන ස්මූත් කරගන්න. ඉතින් ඒත් එක්කම දැන් වීසා ටික එහෙම යන අතරතුරේ මම හිතන්නේ ඕගොල්ලෝ දකින්න ඇති අපේ සෝෂල් මීඩියා අපේ මේ pages වලට ගියාම මේ ළඟදී අපිට ගොඩක් recognitions හම්බුණා ඉන්ස්ටිටියුට්ස් වලින් top performing agent කියලා. මේ ළඟදී academics එකේ හම්බුණා gold agent කියලා certificate එකක් හම්බුණා. ඔව් ඒක අපි බලාපොරොත්තු වෙන්නේ නැහැ. මේක බලාපොරොත්තු වෙන්නේ නැහැ. academics එකෙන් අපිට කිව්වා ඒගොල්ලන් අපිව විසිට් කරනවා ස්ටුඩන්ට්ස්ලා එයාලට කතා කරන්න දෙන්න spot offers දෙන්න. ඉතින් ඇත්තටම අපි ඒකට වැඩ කරා. අපේ ටීම් එක අපේ academy X as option දීපු I'm a student කෙනෙකුටම කතා කරලා ඇත්තටම it was a successful event. මොකද ඒගොල්ලන් හරියට
ප්ලෑන් කරා ඉවෙන්ට් එක ඕගනයිස් කරපු එක සම්බන්ධයෙන්. ඉතින් ඒ අතරට කිව්වා අපිට පොඩි දෙයක් ඕගලන්ට දෙන්න තියෙනවා. let's take a picture කියලා ඉවර වෙලා තමයි අපිට ඇත්තටම it was a surprise for us. ඉතින් so great. ඒක ඇත්තට එකලඟ ගොඩාක් ඒ විදිහට හම්බුණා recognitions. ඉතින් ඒක ඇත්තටම හරිම සන්තෝෂයි. මේ ළඟදී මම ගිහිල්ලා මීට් වුණා මේ ටිපුකංග එකේ CEO මීට් වුණා. ඉතින් ඒකත් හරිම ඒ කියන්නේ ඒජන්ට්ස්ලා ඇත්තටම 3 දෙනා යා වෙතන්ට ලංකාවෙම. ඉතින් එතනදී ඒකත් හරිම සන්තෝෂයි. මොකද ඒක ගෙන්නන්න හේතුව තමයි වැඩිපුරම ස්ටුඩන්ට්ස්ලා ප්‍රමාණයක් ටිපුකංග කියන්නේ ගවර්න්මන්ට් මේ ඉන්ස්ටිටියුට් එකක්. ඉතින් ඒකට වැඩිපුරම ස්ටුඩන්ට්ස්ලා එවලා තින්නේ අපි නිසා. අපි ඒ ආයතන දෙකත් එක්ක. හරි. ඒක නිසා මේ හරිම හොඳයි මේ අවුරුද්ද ඇත්තටම කිව්වොත් 2025 කියන්නේ ඇත්තටම ගොඩාක් achievements මේ ස්ටාර්ට් එකේ කලින් අවුරුද්ද ඇවිල්ලා වගේ ෆීලිං එකක්. ඔව් ඉතින් ඒක හරිම නිහතමානීව ඒක සන්තෝෂ වෙනවා ඒ දේ ගැන. මොකද ඔයගොල්ලෝ දන්නවා අපි කොච්චර ටීම් එකක් විදියට මේකට මහන්සි වෙනවද කියලා. මේ achievement එක නෙමෙයි අපි මේ ඒ කියන්නේ ස්ටුඩන්ට් වීසා process එක විතරක් නෙමෙයිනේ. ඊට පස්සේ ඒ ආපු කට්ටිය appreciate කරපු තව දෙයක් තමයි අපේ තියෙන after service එක. ඒ කියන්නේ අපි ගියාට පස්සේ ස්ටුඩන්ට්ස්ලාට කරන දේවල් පැත්තෙන් ගත්තාම දැන් ගිය සතියේ අපි මේ සෙෂන් එකක් කරා. ඒක අපි කරේ අපි IELTS එකෙන් ගිහපු ස්ටුඩන්ට්ස්ලාට විශේෂයෙන්ම accredited employment එකක් කියන්නේ වීසා එකක් කොහොමද ගන්නේ. මොකද ගොඩක් කට්ටිය දැන් post study work visa එකේ ඉන්නේ. තමගේ PR එක දාගන්න ලෑස්ති වෙලා ඉන්නේ. ඒ කියන්නේ අපේ ස්ටුඩන්ට්ස්ලා ඉන්නවනේ මේක දැන් දැනට ගිහලා අවුරුදු 2-3 ගිය වෙන්න කට්ටිය වෙන්න පුළුවන්. මාස 3-6ක් වෙන්න පුළුවන්. හැබැයි ඒගොල්ලන්ට අපේ lawyer immigration lawyer රම්‍යා ඒ ගැන කතා කරා accredited work visa සහ residence සම්බන්ධිත. ඒක ගොඩාක් useful වුණා ස්ටුඩන්ට්ස්ලාට. ඊට අමතරව අපි CV preparations කොහොමද කරන්නේ, interview වලට කොහොමද face කරන්නේ කියලා කරා. ඊට පස්සේ අපි insurance ගැන කරා. හරිද? ඉතින් ඒක නිසා ඒ කියන්නේ ඒක අපි ඇත්තටම මේ අපි ලොකු වටිනාකමක් ඒක දකිනවා. මම ස්ටුඩන්ට් කෙනෙක් විදිහට හිටපු කෙනෙක් විදිහට මම කියලා තියෙනනේ අපිට එහෙම කරන්න කවුරුත් හිටියේ නැහැ. ඒක කරන්න ලේසිත් නැහැ. එහෙම එකතු කරලා ගන්න එක. ඒක නිසා ඔයගලන්ට බය නැතුව කියනවා IELTS overseas education ආයතනයත් එක්ක ඔයා නිව්සීලන්ත යන්න බලාගෙන ඉන්නවා නම් එහෙම නැත්නම් වෙන රටකට යන්න බලාගෙන ඉන්නවා නම් අපි තුමු කැනඩා ඕස්ට්‍රේලියා UK අනිවාර්යෙන් අපිත් එක්ක වැඩ කරන්න. අපි අනිවාර්යෙන් ඔව් ඒ කියන්නේ අපි අනිවාර්යෙන්ම හැමදාම බලන්නේ මොකක් හරි විදියකට improve කරලා ඔයගලන්ට ඒ සර්විස් එක ලබා දෙන්න. අනිත් මිගෙල් තව දෙයක් කියන්න ඕනේ. දැන් අපි කියවනේ අපි හොඳට well planned අපි visa launch කරලා grant වෙච්ච visas අපිට ලැබිලා තියෙනවා. so ඒකට 50% credit එකක් ඇත්තටම අපේ students ලට දෙන්න ඕනේ. අපේ වචනේ විශ්වාස කරලා ඒ ටයිම්ලයින්ස් වලට වැඩ කරලා අපිට ඩොකියුමන්ට්ස් දුන්නට thank you ඕගොල්ලෝ හැමෝටම. මොකද හේතුව මේක ඇත්තටම අපි mutual understanding එකක් කරන්න ඕන process එකක්. ඉතින් ඒක නිසා ඒ විදිහට ඩොකියුමන්ට්ස් දීපු එකට අපේ වචනේ විශ්වාස කරපු එකටත් ගොඩක් ස්තුතියි. right අද එහෙනම් මේ පොඩ්ඩක් අපි කතා කරමු මේ මොනවද කතා කරන්න කියලා. අද මම පොඩ්ඩක් අමුතුම job එකක් තෝරගත්තා. ඒක දැන් එකපාරට අහපු ගමන් හිතන්න එපා ආශා මේකෙන් එහෙනම් අපිට residence දාන්න පුළුවන් නේද කියලා එකපාරට ඔලුවට දාගන්න එපා. නමුත් එහෙම එකකුත් තියෙනවා මේක. හරිද? අද කතා කරනවා මේ කවුන්සලර් කෙනෙක්. ස්ටුඩන්ට් කවුන්සලර්, කරියර් කවුන්සලර්. ඒතකොට ඒ වගේම තව තියෙනවා. මේ තව ගත්තොත් එහෙම මම ඒකත් පොඩ්ඩක් කියවම පටන් ගන්නම්. family and marriage counselor, right? rehabilitation counselor මේ වගේ counseling jobs. හරිද? ඒ කියන්නේ මේ ස්ටුඩන්ට් කවුන්සලර් කිව්වහම මේ අපේ අර ඉන්න ස්ටුඩන්ට් කවුන්සලර් ඒක නෙමෙයි. හොඳේ මේ ස්ටුඩන්ට්ස් ලාගේ තියෙන ප්‍රශ්න ඒ වගේ දේවල් විසඳන කවුන්සලර් තමයි ස්ටුඩන්ට් කවුන්සලර් කියන්නේ. ඒතකොට අපි කතා කරනවා මේ ජොබ් එක සහ ඒකේ මොකද්ද තියෙන මේ ඒ කියන්නේ පාත්‍රය එක මොකද්ද කියන එක අපි පොඩ්ඩක් කතා කරනවා. හරි? ඊට පස්සේ තව අපි කතා කරනවා මේ ඔයාගේ ළමයිව නිව්සීලන්ත ගේනවනේ. හරිද? ඒ ගේනකොට ඕගලන්ට කියන්නේ මොනවාද සැලකිලිමත් වෙන්න ඕනේ? ළමයිගේ ඒජ් එක අනුව ඩේ කෙයා ෆැසිලිටිස් ඔය දේවල් ගැනත් අපි අද පොඩ්ඩක් කතා කරනවා. රයිට්? මම හිතනවා ඒක ඕගලන්ට වැදගත් වෙයි කියලා. ඒ වගේම අද අපි PhD programs ගැන නෙමෙයි කතා කරන්නේ. ගොඩක් අපිට එන ප්‍රශ්නයක් තමයි මේ PhD එකට ඇප්ලයි කරන්න කොහොමද? ඕගලන්ට ඇප්ලයි කරන්න පුළුවන්ද කියලා සමහරව දන්නේ නැහැ, process එක දන්නේ නැහැ. ඒක නිසා අපි අද ඕගලන්ට ඒ process එක කියලා දෙනවා. PhD එකක් ඇප්ලයි කරන්නේ කොහොමද කියන එක. ඒ වගේම බොහොම කාරුණිකව ඉල්ලන දෙයක් තියෙනවා අද අපි. ඇප්ලයි කරන්න, ඒ කියන්නේ ස්ටුඩන්ට් වීසා එකක් ඇප්ලයි කරන්න කලින් හොඳට හිතලා මතලා මේ තීරණය ගන්න. ඔය ඇත්තටම මේක කරන්න ලෑස්තිද කියන එක. රයිට්? මොකද හේතුව වීසා එකක් ආවට පස්සේ යන්නේ නැහැ කියන තැනට එන්න එපා. මොකද සිල්ක් රෝඩ් එකක් නෙවෙයි. අපි කවදාකවත් බොරුවට පෙන්නන්නේ නැහැ. මේක සිල්ක් රෝඩ් එකක් කියලා. ඒක ගැනත් අපි අද කතා කරමු. හරි එහෙනම් අපි පටන් ගමු නේද? ජොබ් එකෙන්.
රයිට්. ඒතර මම පටන් ගන්නකොටම කිව්වා මේ කවුන්සලර් කියන එක ගත්තාම මේ opportunities නැතුව නෙමෙයි. opportunities තියෙනවා. එතකොට අපි අර careers.govt.nz කියන වෙබ්සයිට් එකට ගිහලා බැලුවාම link එක මම දාන්නම්. good කියන තැන තමයි තියෙන්නේ. poor average good කියලා ගත්තාම good කියන පැත්ත තමයි අර කට්ට ගිහිලා තියෙන්නේ. හරිද? එතකොට මේ කවුන්සලර් කෙනෙක්ට සාමාන්‍යයෙන් සැලරි එක ගත්තොත් එහෙම $55,000 එක්ස්පීරියන්ස් කවුන්සලර් කෙනෙක් නම් සමහරකට 1,15,000 අවුරුද්දකට ඒ දක්වා ඒගොල්ලන්ට යන්න පුළුවන් සැලරි එක. එතකොට මේ කවුන්සලර්ස්ලා මොනවද කරන්නේ? දැන් කවුරු මේ බලන් ඉන්න කෙනෙක් බලනවා මොකද්ද මේ කවුන්සලර් දැන් මටත් පුළුවන් ද කවුන්සලර් කෙනෙක් මම මැනේජ්මන්ට් කරන්න ආවේ. පුළුවන්ද මට කවුන්සලින් කරන්න? එහෙම හිතෙන්න පුළුවන් නේ. රයිට්? හරි. සමහරකට මාස්ටර් ඔෆ් සයිකොලොජි කරලා තියෙනවා. මාස්ටර් ඔෆ් කවුන්සලින් කියලා ලංකාවේ කරලා තියෙනවා වෙන්න පුළුවන්. බැචලර් එකක් කවුන්සලින් වලින් කරලා තියෙනවා වෙන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක ඇත්තටම ඔයාට හරි රයිට්. එතකොට සාමාන්‍ය කරේ provide counselling face to face over the phone online. හරිද? ඒක මේ ෆිසිකල්ම කරන්න ඕනේ කියලා නෙමෙයි. මේ counselling service එක over the phone උත් කරනවා. right online. Encourage clients to discuss challenges in their lives. counselor කෙනෙක් එතකොට එහෙමනේ කරන්නේ. අපි කියන්නේ අර counselling එකකට යනවා පොඩ්ඩක් ගිහලා කතා කරනවා. අපිත් සමහරකට counselors වෙලා තියෙනවා. අපි කියන්නේ අපේ ස්ටුඩන්ට් වීසා එකට අමතරව කොච්චර ප්‍රශ්න විසඳනවද සමහරක් වෙලාවට එතනින් එහාට ගිහිල්ලා නේ. ක්ලයන්ට් ලගේ පවා. ඒ කියන්නේ ඒ තරම් අපි ක්ලෝස් වෙනවා. අපේ ප්‍රශ්න පොඩ හිතන වෙලාව මදි. ඒක ඇත්තටම අපි යන්න ඕනේ වෙනම counselor කෙනෙක් අපේ ප්‍රශ්න කියන්නේ help clients to talk about the feelings and find ways to cope. හරිද? පිටරටකට ගිහිල්ලා ඉන්නකොටත් එහෙ. ඔය අපි කතා වෙන කල්චර් ෂොක් එක වෙන්න පුළුවන්. ඕනම දෙයක්. ඒ ඕනම දෙයක්. අර ස්ටුඩන්ට්ස් ලා ඉන්න ප්‍රශ්න කිව්වෙත් ඒව තමයි. අන්න අනිවාර්යයෙන්ම. ඉතින් එතකොට මේ වගේ කෙනෙකුට මේ කවුන්සලර් කෙනෙක්ගේ ඇසිස්ටන්ස් අවශ්‍ය වෙන්න පුළුවන්. මට පර්සනලි මට වෙලා තියෙන දේවල් තියෙනවා. මම මැනේජර් කෙනෙක් විදියට නිව්සීලන්ත ඉන්නකොට යම් සිදුවීම් නිසා ඒ ලොකු ආතතියකට පත් වෙච්ච වෙලාවල් තියෙනවා. හරිද? ඒතර මගේ කම්පැනි මට කෙලින්ම දීලා තියෙනවා කවුන්සලින් සර්විස් එක මෙතනින් ගන්න කියලා. ඒක මේ නිව්සීලන්ත වල මාරම සීරියස් ඒක කරන්න ගොඩක් කට්ටිය චුට්ටක් පැකිලෙනවා විදිහට. මොකද දන්නවද මේ කවුන්සලින් යනවා කියන මෙයාට මේ මොලේ අප්සෙට් එකක් වගේද කියලා ඒක සම්පූර්ණයෙන් මුලින්ම ඒකනේ. ඒකේ විදිහට හිතන්නේ සයිකියාට්‍රිස්ට් කෙනෙක් කවුන්සලර් කෙනෙක් ගාවට යනවා කියපුවාම මේ මොලේ අවුල් වෙලා වගේ ෆීල් ඒක නෑ. ඒක සම්පූර්ණයෙන් වැරදි. ඒ කියන්නේ අපේ ડિප්‍රෙෂන් එකක් අපි නිවැරදිව ඔළුව ක්ලියර් කරගෙන යන්න අපිට ඇඩ්වයිස් එකක් තමයි එකකින් ගන්න. තමන්ගේ ප්‍රශ්නෙන් එළියට එන්න ඕන නම් කවුන්සලර් කෙනෙක්ට කතා කරන්න. ડિප්‍රෙෂන් ලෙවල් එකට යන්න කලින් ඔයාට එහෙම කවුන්සලර් කෙනෙක් ළඟට යන්න හිතනවා කියන්නේම ඔයා ඉන්නේ හොඳ මෙන්ටල් කන්ඩිෂන් එකක. ඒ නිසා තමයි ඔයාට එහෙම හිතෙන්නේ. ඒ කියන්නේ දැන් මෙහෙමනේ විදිහට දැන් මම කියන්නකෝ දැන් මට පුළුවන් ගොඩක් කටට මේ ෆන්ඩ්ස් ෆයිල් එක මෙහෙමයි සෝස් එක මේකයි ඔක්කොම කියන්න. සමහරක් විට මගේ තියෙන වෙන චූටි පුංචි ප්‍රශ්නයක් මට මැනේජ් කරගන්න බැරි වෙන්න පුළුවන් මේ ඔක්කොමත් එක්ක. මම යන්න ඕනේ කවුන්සලින්. අනිවාර්යෙන්. මම කවුන්සලර් කෙනෙක් හම්බ වෙන්න ඕනේ. අනිවාර්යෙන්. ඉතින් මේක දැන් බලන ස්ටුඩන්ට් කෙනෙක් ඉන්නවා මේක නිව්සීලන්ත ඉඳන් අනිවාර්යෙන්ම එහෙම ප්‍රශ්නයක් තියෙනවා. නිව්සීලන්ත වල ඕන තරම් කවුන්සලර්ස්ලා ඉන්නවා. පොඩක් හොයලා බලලා ගිහලා කතා කරන්න. දැන් අපේ ස්ටුඩන්ට්ස්ලාට මම කියලා තියෙන්නේ මට කතා කරන්න කියලා. මගේ පුළුවන් මට්ටමේ මට කියන්න පුළුවන් දෙයක් නම් මම අනිවාර්යෙන්ම මේ සෙෂන් එක කරනවා. හරිද? එහෙම කරලා තියෙනවා. ගිහලා ගොඩ ගිහිල්ලා තියෙනවා. මම හිතනවා එහෙම අය මේකට නෑ එපා කපිටමත් ඕනේ. සමාවෙන්න දෙමොත් ඒක දැනගන්න. නෑ හරි දැන් ඒගොල්ලන් බලලා මේක හිතයි. අනේ මට මෙන්න මේ සිස්ටම් එකේ උදව් කරානේ කියලා. ඒක හරි. හරි. Discuss changes that clients could make and help them to make decisions. Research ways to deal with client specific problems, keep client records, run workshops and courses. Workshops එහෙම කරනවා. ඒතර මේව තමයි සාමාන්‍යයෙන් කවුන්සලර් කෙනෙක් කරන්නේ. ඒක කැරියර් කවුන්සලර් කෙනෙක් වෙන්න පුළුවන්. ඒක ස්ටුඩන්ට් කවුන්සලර් කෙනෙක් වෙන්න පුළුවන්. ඔය මැරේජ් සම්බන්ධ දේවල් වෙන්න පුළුවන්. ඩ්‍රග් and alcohol ඒවා සම්බන්ධ වෙන්න පුළුවන්. හරිද? ඉතින් ඒක නිසා right. ඒතර මොනවාද මේ කවුන්සලර් කෙනෙක්ට තියෙන්න ඕන skills? කවුන්සලින් විතරක් ඉගෙන ගත්තාම හරියන්නේ නැහැ. ටෙක්නික්ස් දැනගන්නත් ඕනේ. අපි මිනිසුත් එක්ක තමයි කතා කරන්නේ. අහුම්කන් දීම කියන එක එතනත් වැදගත්. නේද? අපි කවුන්සලින් සෙෂන් එකට ආවට පස්සේ අපිට ඕන දේ කතා කරලා හරියන්නේ නැහැ. ඒ ප්‍රශ්නේ තියෙන මනුස්සයර කතා කරන්න ඉඩ දෙන්න එපා. right. Human behavior and thought patterns ඒව ගැන මාර අවබෝධයක් තියෙන්න ඕනේ. right. Grief, addiction and sexual abuse and how these problems can affect people. මේවා ගැන දැනුවත් වීමක් තියෙන්න ඕනේ. කවුන්සලර් කෙනෙක් කිව්වා කියලා නිකන් මේ එහෙම වෙන්න බෑ. මේවා ගැන අවබෝධයක් තියෙන්න ඕනේ මිනිස්සෙක්ට කතා කරන්න. right? ඒක නිසා තමයි කියන්නේ කවුන්සලර් කෙනෙක් වෙන්න නම් Bachelor of Counsel එක කවුන්සලින් එහෙම නැත්නම් Master of Counseling එකක් තියෙන්න ඕනේ.
social and cultural problems ගැන අවබෝධයක් තියෙන්න ඕනේ. research in their area of counseling ඒ කියන්නේ එයා continuously research කරලා ඒ ගැන අවබෝධය ඇති කරගන්න ඕනේ. අප්ඩේට් කරලා ඉන්න ඕනේ. අනිවාර්යයෙන්. හරි. ඒතකොට හැම කෙනාටම කවුන්සලර් කෙනෙක් වෙන්න බෑ. දැන් මම එක කිව්වේ දැන් මැනේජ්මන්ට් කරන කෙනෙක් වෙන්න පුළුවන්, social science හරි social work study කරන්න ගිය කෙනෙක් වෙන්න පුළුවන්, master of psychology කරන්න ගිය කෙනෙක් වෙන්න පුළුවන්. දැන් ඔයාටත් බැරි කමක් නෑ. නමුත් ඒ වුණාට මේ කියපු දේවලුත් එක්ක බලන්න ඔයාට ඒ capacity එක තියෙනවද? ඒ වගේම qualification එකක් විදිහට මේ bachelor of counselling කියන එක. එහෙම නැත්නම් master of counselling කියන එක ඔයාට ඕනේ. මොකද හේතුව ඔයා නිව්සීලන්ත වල registration එක ගන්න ඕනේ මේක practice කරන්න. right? ඒ වගේම තමයි passion එකක් තියෙන්නත් ඕනේ. කවු මිනිස්සෙකුට යහුම්කන් දීමේ හැකියාව ඒ වගේ දේවල් තියෙන කෙනෙක් තමයි මේ වගේ දේවල් ඇයි අද මම මේක කතා කරන්නේ? එක හේතුවක් තමයි මේක green list එකේ තියෙනවා straight to residence. කවුරුත් හිතුවේවත් නැතුව ඇති මේක. හරිද? සමහරක් වෙලාවට ඔයා study කරන්න ගියේ bachelor of master of management වෙන්න පුළුවන්. එහෙම නැත්නම් master of psychology වෙන්න පුළුවන්. හැබැයි ඔයාට bachelor of counselling කියලා තියෙනවා වෙන්න පුළුවන් ලංකාවේ කරපු. හරිද? එහෙනම් ඔයා දැන් මේ වෙලාවේ කරන්න ඕන දේ තමයි යන්න මේ counselling registration එක ගන්න පුළුවන් website එක මම පල්ලෙහා දාන්නම් ඒකට. ගිහිල්ලා ඔයා බලන්න ඒකේ requirements මොනවද? ඔයා ඒ ඔයාගේ qualification එක මේකට meet වෙනවද? හරි. ඒකත් meet වෙනවා වගේ තේරෙනවා නම් යන්න immigration advisor කෙනෙක් ගාවට, යන්න immigration lawyer කෙනෙක් ගාවට අපේ රම්‍යා ඉන්නවා. මේක match වෙනවා නම් අන්න ඔයාට ඒකට registration එක ගන්න පුළුවන්. registration එක අරගෙන ඔයාලා ඇත්තටම counselor කෙනෙක් වෙන්න පුළුවන් නම් ඔයාලා හැකියාව තියෙනවා. right? මේ guideline එකක් විතරයි දෙන්නේ. ඒක නිසා professional advice එකක් කරන්න මේ මග පෙන්වීමක් පමණයි මේ මෙතන කරන්නේ. නැතුව මම මේ කියන්නේ ගිය හැමෝටම counsellorsලා වෙන්න නෙමෙයි. හරිද? ඒතර counsellorsලාගේ working conditions ගත්තොත් usually work regular business hours but may do shift work. හරි? එතකොට work in private practices, clients homes, schools, hospitals or presence වලත් තියෙනවා. හරි? එතකොට may travel locally to visit clients. right. මොනවද මේකට තියෙන entry requirements? පළවෙනි දේ තමයි bachelor of counselling අර මං කිව්වා වගේ applied counselling. එහෙම එයාට bachelor එකක් තියෙන්න ඕනේ minimum. හරිද? police check එකක් pass වෙන්නත් ඕනේ. right? නැතු නිකන් මේ එකපාරට වෙන්න බෑ. ඒ police check එක ඕනේ counselor කෙනෙක් වෙනකොට මේ job එකකට ඔයා apply කරනකොට. එතකොට තියෙන්න පුළුවන් වාට ඒ කියන්නේ required මේ qualifications තමයි post graduate diploma in counselling, ඊට පස්සේ certificate in counselling or mental health and addiction, master of counselling, එහෙම නැත්නම් counselling studies, right? ඔය ටික තියෙන්න ඕන එකක් තියෙන්න ඕනේ. ඒ වගේම be a registered member of the New Zealand Association of Counsellors. right? ඊළඟට annual practicing certificate එකකුත් ඕනේ. මම ඒක කිව්වේ මේක වෙලා serious job එකක්. මේ එහෙම එක පාට counsellorsලා වෙන්න බෑ. හැබැයි ඔයාලට මේ පාත් එකේ යන්න ඕන නම් මේ මං දාන link එකට ගිහිල්ලා ඒ information අරගෙන පොඩ්ඩක් බලන්න. මට හිතෙනවා මේක ඔයගලන්ට විශේෂයෙන්ම ලංකාවේ bachelor of counselling කියනවා නම් ඒක ඇත්තටම ඔයගලන්ට වටිනවා. මොකද පොඩ්ඩක් මේ website එකට ගිහිල්ලා බලන්න මේ overseas qualification recognize කරනවා. right? ඉතින් ඒගොල්ලෝ ඒක කතා බහ කරලා apply කරලා බලන්න කොච්චර දුරට ඒක වාට useful වෙනවද කියලා. personal requirements counselors ලගේ. ඒතර අවුරුදු 21 22 ළමයිට ඉතින් counselor කෙනෙක් වෙන්න බැරි ගමන් නෑ. දැන් නිව්සීලන්ත වල ඉන්නවා managers ලා ඉන්නවා අවුරුදු 22 23. හරිද? ඒ කියන්නේ තමන්ගේ maturity level එකත් එක්ක සමහර පොඩි ළමයි ඉන්නවා මාර mature. ඒ කතා කරන විදිය පවා. හරි? ඉතින් mature and professional වෙන්න ඕනේ. ගොඩක් ඉතින් අවුරුදු 35 40 පැනලා නම් ගොඩක් හොඳයි. right? caring, empathetic and positive වෙන්නත් ඕනේ. yes. ඒක genuinely වෙන්න ඕන එකක් නෙමෙයි. බොරුවට නිකන් කියන දේ අහගෙන counselling කරන්න බැහැනේ. තමන්ට මෙහෙම බෑ. අපේ ඇත්තටම කිව්වොත් දැන් අපේ මේ ස්පිනෝලා ගත්තාම මේ ඒ ඇත්තටම හොඳ කවුන්සලර් කෙනෙක්. ඇත්තටම හොඳ කවුන්සලර්. අපේ ටීම් එක දන්නවා. ඒ වගේම සමහරවිට අපිත් එක්ක වැඩ කරපු ක්ලයන්ට්ස් ළම දන්නවා. ඒ සමහරක් අවස්ථාවලදී කොහොමද ඒ දේවල් සිද්ධ වුනේ කියලා. ඔය ඒකට මට වැඩි මම සමහර තැන්වලදී ආර කතා කරනවා. නෑ සමහරක්ලාට ඒක ඒජ් එකත් එක්කත් එනවා. හැබැයි නැතත් ඔයගොල්ලෝ කිව්වා වගේ පුංචිම කාලෙත් කවුන්සලින් කරලා තියෙන ක්ලාස් එකේ ඒක තියෙනවා. ඇත්තටම ඒ අපිට ඒවා ඉතින් අපේ නම් අපේ ආයතනය ඇතුලේ අපේ ඒවත් තියෙනවනේ. අපි වැඩ කරන අයගේ mental health එක ගැන අපි සෑහෙන හිතන ආයතනයක්. ඉතින් ඒක නිසා අපි මේ ඒක අපේ ආයතන තුල තියෙනවා. ඉගෙන ගන්න එකක් රසාවක් කරන එකක් ඕන එකක් කරන්න අපි ඇතුලෙන් හැපිකම සතුටක් තියෙනවනේ ඒක ඇතුලෙන්ම. මොකද මේ representatives ලා ආවම කියනනේ අපි හොඳට hina වෙලා ඉන්නවා. බොරුවට නෙමෙයිනේ. ඒක හොඳම කොම්ප්ලිමන්ට් එකක්. එයාගලන් කියනවා අපි ඔෆිස් එකට ආවම වෙන පොසිටිව් වයිබ් එකක් එනවා. and ඔයගලන් හැම වෙලෙම
hina වෙලා ඉන්නවා කියලා. දැන් එක්කෙනෙක් දෙන්නෙක් hina වෙලා ඉන්න එක වගේ නෙවෙයි මුළු ටීම් එකම එක වගේ නෙමෙයි hina අපි වෙලා පුළුවන් තරම් මේ ආයතනය අපේ ILTS ආයතනය අපි හදන්න බලන්නේ අර මේ ආවම සන්තෝෂෙන් ඉන්න පුළුවන් තැනක් විදියට නැතුව දෙන්න හිටාම අපෝ අද වැඩට යන්න දිනවා කියලා එහෙම මමත් එම්ප්ලොයි කෙනෙක් වෙලා හිටියන කාලයක් ඉතින් මම කවදාවත් කැමති නැහැ මෙතනට එනවා නම් එහෙම අකමැත්තෙන් එනවා. ඉතින් අපි බලන්නේ පුළුවන් තරම් ආයතනය මේ විදියට පවත්වාගෙන යන්න. ඒ කියන්නේ ඔක්කොම ප්‍රශ්න අමතක වෙනවා වගේ මෙතනට ආවම හරි අමාරුයි ඒ තත්ත්වෙට ගේන්න. රයිට්? නමුත් ඒ වුණාට දැන්ට නම් ප්‍රශ්නයක් නැහැ. ඇත්තටම මේ ඔයා කියප එක හරි. දැන් ඇත්තටම අපිත් එක්ක වැඩ කරාට පස්සේ අපි ටිකක් ක්ලෝස් වෙනවානේ. ඉතින් ඕන දෙයක් කතා කරනවානේ. අදටත් නිව්සීලන්ඩ් ගිහිල්ලා ඉන්න හරි මට මේක කී දෙනෙක් කිව්වද මේ මොනවාද ග්‍රැජුවේෂන් එකේ ෆොටෝස් මේ දැන් මේක පටන් ගන්න කලිනුත් අනේ හරි සතුටුයි මම වෙනවා කාටද මේ කතා කරන්නේ කියලා අර මේ ෆොටෝස් එවනවා අයියේ ග්‍රැජුවේෂන් තිවිලා ඒකට ඇත්තටම හරිම සතුටුයි දැන් මේ ඔක්කොමලම දැන් ඒවල දැන් ග්‍රැජුවේෂන් එක තිබුණානේ හොගේ දවස්වල ඒක නිසා හැමෝම ඉතින් ෆොටෝග්‍රාෆ්ස් එවනවා ඉතින් එහෙම එවන්නේ අපි සතුටු වෙනවා කියලා දන්න නිසානේ විදින්ද්‍ර නේද ඉතින් මම ඇත්තටම ඉතින් දැන් මේක මට මේක බලලා හරියට කමෙන්ට් කරන්න වෙලාවක් නැහැ දැක්කම ලස්සන හાર્ට් එකක් දාලා කොහොම කියලා දැම්මට කෝල් එකක් අරගන්න ටයිම් නැහැ ඇත්තටම අපි ගොඩක් බිසි නමුත් අදටත් මම මේ කවුන්සලින් ගැන කියනකොට ඇත්තටම මෙන්ටල් ડિප්‍රෙෂන්ස් එන්න පුළුවන් කෙනෙකුට හැබැයි ඒගොල්ලන් අම්මා කෙනෙක් වගේ මට කතා කරන වෙලාවල් තියෙනවා අදටත් මිස් විනෝලා මෙහෙම ඉතින් මම ටයිම් එකක් අරගෙන ඉතින් ඒක හරි වැදගත් අර දැන් ප්‍රොෆෙෂනලිම කවුන්සලින් කාවුරු හරි කෙනෙක් ගාවට ගියාම තමුන්ගේ ප්‍රශ්නෙන් පොඩ්ඩක් නිදහස් වෙන්න පුළුවන් නේ yes මට මේක කියද්දි මම එකපාර මතක් කරලා පොඩි හිනාගේ මේ අර චෝයි පාලිකාව නේද ඒක පෙර වීඩියෝ එකේ දා කිව්වා දැන් එන ස්ටුඩන්ට්ස්ලා මේ චෝයි පාලිකාව වෙනවා මෙතනට හැබැයි ඒ වගේ නෙවෙයි කියලා තමයි ගොඩක් කට්ටිය කියන්නේ ඒක කැරක්ටර් එකට විතරයි කියලා ඉතින් චෝයි පාලිකාව එක මේ අපේ මෙයා හොයන ඊට පස්සේ මේ වයිෆ්ද කියලා අහනවා මේ වයිෆ්ද කියලා අහනවා මගේ වයිෆ් නෙමෙයි මම මිස් විනෝලා හරි සතුටු වෙයි මිස්ටර් මිගෙල් වගේ පෙනුමක් තියෙන කෙනෙකුට එච්චර තරුණ පෙනුමක් තියෙන පුතාට වඩාගෙන පුතානේතර මට වෙන්නේ මගේ වයිෆ් නෙමෙයි මේ ඇවිල්ලා මගේ නැන්දා. ඇවිල්ලා මේ හිතන්න එපා අපේ සර්නෙම් එකට තිබ්බ මේක තිබ්බ කියලා මිගෙල් කියලා තිබ්බ කියලා. වඩාගෙනත් ඉඳලා නේද හිතුවද මෙහෙම පොඩ්කාස්ට් එකක් කරනවා නේ කියලා නේ ආයෙත් ආලා. ඊට පස්සේ good listeners and communicators වෙන්න ඕනේ මේ personal requirements අපි මේ ආපහු කතා කරන්නේ. පොඩ්ඩක් එහාට ගිහලා track පායිලා අපිට වැඩි කතා කරන්න බෑනේ. patient and persistent ඊට පස්සේ able to keep information private counselor කෙනෙක් ඔක්කොම ලියලා අදාවනේ අල්ලපු ගෙදර මාත් කතා කරන්නේ මේ මනුස්සයට ප්‍රශ්න ගොඩාක් තියෙනවා. ඔයාගේ නේබානේ අර එහෙමනම් කවුන්සලර්ස්ලා වෙන්න බෑ. private and confidential ඒක ඉතින් තියෙන්න ඕනේ. එහෙම නැත්නම් මිනිස්සු වෙලා කතා කරන්නෙත් නෑ. ඇත්ත. ඔව් ඉතින් ඒකින්ද කවුන්සලර් කෙනෙක් වෙනවා නම් ඒක අනිවාර්යෙන් තියෙන්න ඕනේ. able to relate to people from a range of cultures and backgrounds especially නිව්සීලන්ත ගැනනේ අපි පොඩ්ඩක් මේ දැන් කතා කරන්නේ. එතකොට මේ මෞරි ඒක මම හැමතිස්සෙම කියන මෞරි භාෂාව දන්නවා නම් මෞරි කල්චර් එක දන්නවා නම් ඔයාලට ගොඩක් opportunities තියෙනවා. මොකද ওই පැත්තට තමයි වැඩිපුරම කවුන්සලින් අවශ්‍ය වෙන්නේ එහෙ. හරි ඒක කියලාම තියෙනවා. ඊට පස්සේ useful experience volunteer work with organizations such as Lifeline and Youthline social or community work work that involves helping or caring for people right ඔය අපිට සමහරක් වෙලාවට මේ ලංකාවේ ඉන්නෝනේ NGOs වල වැඩ කරපු කට්ටිය ඉන්නවා මොකද UNICEF නේද UNICEF එකේ ඔව් UNICEF හරිද මම නැත අදාළ නැතිද කිව්වේ UN එකේ නේද sorry මොකද මම UNICEF කියලා කිව්වා හරි sorry ඒක නිවැරදි කරන්න ඕනේ UN එකේ ඊට පස්සේ research or study in fields such as psychology life experience තියෙන කට්ටිය ඉතින් අර ඊට පස්සේ අනිත් එක තමයි මේ registration ගැන කිව්වනේ පටන් ගන්නකොට මේක registration එකක් ඕනේ ඒ වගේම members ලා වෙන්න ඕනේ ඒකට අපි කියනවා counselors can apply to become a member of a professional organization such as New Zealand Association of Counsellors NZAC කියලා කියනවා අනිත් එක New Zealand Christian Counsellors Association NZCCA right ඉතින් ඒක නිසා මේකට ගිහලා බලන්න what are the chances of getting a job right මෙහෙමයි counselors ලා කියලා මේ නිකන් අර උණු කැවුම් වගේ රස්සාවල් තියෙනවා කියලා නිකන් ඕ ගාලා එහෙමනම් මම නම් කියන්නේ නැහැ තියෙනවා කියලා ඉතින් වැරදි තැනින් අල්ල ගන්න එපා මේ වීඩියෝ එකේ හැබැයි jobs තියෙනවා නැතුව නෙමෙයි හරිද chances තියෙනවා හොයලා බලන්න එළියට යන්න කතා කරන්න ඒ අදාළ තැන් වල ගැවසෙන්න එතකොට ඔයගලන්ට පුළුවන් අදාළ තැන් වල කියලා කියන්නේ මොනවද දන්නවද ඔය මේ government agencies තියෙනවා මේ ACC කියලා තියෙනවා එහෙ ඊට අමතරව මේ ඔය human resource departments job and recruitment agencies schools universities polytechnics health and welfare services
හරිද? ඕගොල්ලෝ ඉගෙන ගන්න ඉන්ස්ටිටියුට් එකේම සමහර කරලා බලන්න තියෙන්න තියෙනවා. පුළුවන්. ඔව්. හරි, තියෙනවනේ ඉතින් ඔව්. ඉස්කෝලවලත් ඒක තියෙනවනේ. නිසා පොඩ්ඩක් බලන්න මේ ජොබ් එක හොයාගන්න. ඉතින් මං හිතන්නේ අනිත් ඒවා නම් ඔයගොල්ලන්ට ගිහලා බලන්න පුළුවන් මේ ජොබ් එකේ තව ඉස්සරහට යන්න පුළුවන් කොහොමද කියලා. ඇත්තටම ගොත් රෙසිඩන්ස් ගන්න හොඳයි. හැබැයි චැලෙන්ජ් එක මොකක්ද දන්නවද? අර රෙජිස්ට්‍රේෂන් එක ගන්න කවුන්සලින් බැචලර් එකක් කරේ මාස්ටර්ස් එකක් කරේ ඉන්නවා. ඒක තමයි චැලෙන්ජ්. ඉතින් එහෙම තියෙන කෙනෙක්ට මං හිතනවා මේක හොයලා බලන එක හොඳයි කියලා. රයිට්. මං හිතනවා අද ඒ සම්බන්ධයෙන් ඇති කතා කරා. ඉතින් ඔන්න හොමයි ඒක උනේ. හරිද? දැන් අපි රම්‍යව ගමු නේද ලයින් එකට. දැන් ප්‍රශ්න කීපයක් තියෙනවා නේ. ඒ රම්‍යව වරගෙන කතා කරනවා මේ අපිට බහුලවම එන තව ක්වෙස්චන්ස් දෙකක් තියෙනවා. එක ක්වෙස්චන් එකක් තමයි ඇවිල්ලා මොකද්ද? මගේ ළමයාට අවුරුදු 18ක් වෙනවා. දැන් 19ක් වෙනවා ඊළඟ අවුරුද්දේ. මොකද අපි යාට කරන්නේ? රයිට්. ඒතර අපි ඒවකට ඇත්තටම කෝත් ඇඩ්වයිස් දෙන්න අපි සුදුසු නෑනේ. සෝ අපි අනිවාර්යයෙන්ම ප්‍රොෆෙෂනල් කෙනකින් අහනවා. ලෝයර් කෙනෙක් එහෙම නැත්නම් ඉමිග්‍රේෂන් ඇඩ්වයිසර් කෙනෙක්. රයිට්. ඉතින් අපි ඒක ඕගොල්ලන්ට මේ වෙලාවේ මේ අවස්ථාව ලස්සනට හදලා දෙනවා. ඕගොල්ලන්ට දැනුවත් වෙන්න මොකක්ද අපිට කරන්න තියෙන ඔප්ෂන්ස් මොනවද කියලා. ඒ වගේම අනිත් එක තමයි ඉන්ටරිම් වීසා මේ ගොඩක් කට්ටිය අහනවා මිසිනෝලා මේ ඉන්ටරිම් වීසා එකේදී ඒගොල්ලන්ට වැඩ කරන්න පුළුවන්ද? ඒ වගේ ප්‍රශ්න ඕක එක මොකද ඕකට අපිට වීසා එකක් වෙනම වදින්නෙත් නැහැනේ. ඔව් ඒක ගැනත් අපි පොඩ්ඩක් අහලා දැනගමු. මේ රම්‍ය මම හිතන්නේ ලයින් එකට ඇවිල්ලා ඉන්නේ. අපි රම්‍යගෙන් අහමු. Hi Ramya, can you hear me? Yes, hi, how are you all? Hi, we are doing good. Thank you. So Ramya, today we are going to ask you a question that we get very often, right? So that question is now the student's child. Let's say the student's child is 18 years or 19 years, right? So what are the options available for them? Right, because if sometimes if they can't get the residence visa before they turn to 19 years, what are the options that they have? Okay, so the first thing is for residence visa, you can include them until they're 24. Okay, so 24 is the age limit for residence visas, but for temporary visas, it's 20. So they have to be under 20. So until 19, they're okay. They can remain as a dependent child. The moment they hit 20, that's when they become independent from temporary visa applications. So these are temporary, I mean things like student, visitor, those kind of visas. So if you have a child who's just turning 19 and you're about to apply for your, say, post-study work visa, they would need to go on an independent visa. They cannot be a dependent under the parent because they're not considered dependent. So the options are probably, they've got to think about what they want the child to do, right? So either you want them to study or you want them to sit at home until you get residency. Those are really the only two options, because the moment they start working full time, then that will cause problems with your residency application as well, because then they are not considered dependent child, even if they're under 25. Let's say now, as you told, let's say if they want to stay at home, right, and they're applying for just a general visitor visa, but the immigration will have a question, right? What this will there be a problem like that? I think that's why you need a professional advice or professional support like Ramya, because then you need to give the right. Yes. So it's actually case by case, and that's why I pointed out there will be issue, right? Yeah, and the thing they have to also remember is that with the visitor visa, there's a maximum limit. You can't also stay on it forever, and you need to have a genuine purpose, right? So the genuine purpose can be the family, because the family is here, and so you're here with family. But the moment you hit the 9-month mark, then you're still again stuck. What do I do after this? Yes. So then you can think about a student visa, but it'll be an international student visa for them. No, it's very clear. මං හිතන්නේ අහන් හිටපු ඔයගලන්ටත් ඒක තේරෙන්නේ නැති. ඉතින් මේ මොමන්ට් එක මේ වගේ අවස්ථාවක නම් ඔයගොල්ලෝ ඉන්නේ අනිවාර්යයෙන්ම ඉමිග්‍රේෂන් ඇඩ්වයිසර් කෙනෙක්ට ලෝයර් කෙනෙක්ට කතා කරලා ඒ උපදෙස් එක්ක තමයි මේ ප්‍රොසෙස් එක යන්න ඕනේ. ඉතින් අපි හැමදාම කියනවා වගේ අපිට රෙකමන්ඩ් කරන්න පුළුවන් රම්‍යව. ඔය ඒ වගේ සිටුේෂන් එකක නම් ඉන්නේ අනිවාර්යයෙන්ම රම්‍යව contact කරන්න. Right? Okay, Ramya. The next question is about the interim visa. Okay, this is another question that we get from the students already in New Zealand, right? And sometimes their visa is expired, and they are in the interim visa. What is this interim visa, and what does it allow? Okay.
That's a good question because interim visa is, if you're in New Zealand, you really need to know about it. Interim visas are for people who are in the country. So it's not for people outside New Zealand, right? And it is for people who are here and who are in the middle of applying for visas while their other visa has already expired, right? So they don't want you to be illegal in the country. So they give you this thing called the interim visa. Right. It expires the moment you leave the country. So if you are on an interim and you leave, it's gone. It's only valid while you're in the country. So I think what you need to look at is there's different conditions to interim visas depending on what visa you had and what visa you're applying for. So if you're holding a student visa and you're applying for post-study work visa, there are two different visa categories, right? So that means your condition will be a visitor visa condition on the interim. Right. So I don't know if that makes sense. Is that something that you want more information on that? No, I think we got the answer for that. And this, this interim visa, they get it automatically, right? When their visa expiring, yeah. So they don't have to apply it, right? Yes. So usually it's a day or two before it expires. If your application is already in process for a new visa, they normally issue it automatically 1 or 2 days before your current visa expires. Right. Okay. I think we got the answer for that. Okay. Yeah. They can't work on that visa, yeah, especially right? the students, they cannot work students, they can't work dependent- during the or interim, but the dependent- dependents were, because since they had the open work rights, It depends what the student is applying for, right? If the student is going from a student to a student, then they would be able to. Oh, right. Okay. But student to post-study, To a work visa, then it changes to a different condition. What about dependents? what about dependents? Can you say that again? Dependents? Dependent, so if you're talking about partner, because the partner is on an open work visa and they're applying for another partner, open work visa, they can continue working. There's no issues with that. Okay. Yeah. All right. Okay. I think that's Everything very is clear, Very yeah. clear. Clear. Right. Yeah. Okay. Before we actually end the call, I need to thank Ramya for one thing, because recently we did a program for our students already in New Zealand. It was a session talking about accredited work visa and residency visa, and I got a very good feedback from the students, Ramya, and all the participants who joined the session. It was very useful, and thank you so much for the information you shared, and I hope they will contact you in the future to get your I saw in service. the group a lot of people have asked for Ramya's contact details. Yes, yeah. So thank you so You're much. welcome. I actually got a lot of inquiries from that too. Perfect. Yes, Great to hear. perfect. That's Yeah. what we wanted. That's what we wanted, Yes. because we trust you and we trust your service. That's why we highly recommend you to our students. Right? Yeah. Right. Okay. Thank you very much, Ramya, for your time, and we'll talk to you again next week. Yes. Yep. Thank you, Ramya. Thank you. Thank you for your time. No problem. It was my pleasure. Bye. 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 දැන් මේ රම්යා කතා කරේ ඇත්තටම මේ අවුරුදු 18 වගේ 19 එන ළමයි ගැනනේ කතා කරේ. දැන් අපි පොඩක් කතා කරමුද පොඩි අය ගැන. චූටි අය දැන් අපේ මෙහින් ලංකාවෙන් යනවනේ පුංචිම බබාලා. ඉතින් ඒ එක එක ලෙවල්ස් වල වයසේ කට්ටිය යනවා. ඉතින් ඒගොල්ලන්ට මේ ඇඩැප්ට් වෙන්න ලේසිද මේ රටට ගියාට පස්සේ? ඒගොල්ලන් මෙහි කාලයක් තිස්සේ මේ රටේ ජීවත් වෙලා මෙහි යාළුවොත් එක්ක ඉඳලා එහෙම ගියන් පස්සේ ඒගොල්ලන්ට ඇඩැප්ට් වෙන්න ලේසිද අමාරුද? ඒ වගේ දේවල් අපි චුට්ටක් කතා කරමු. අපි වයස පොඩක් කඩාගත්තොත් කඩාගෙන ඔය එහෙම කතා කරමු. දැන් 0 to 0 එහෙම යන්නේ 0 to 3 යනවා. Yeah. ඊළඟට 3 to 5 යනවා. ඊළඟට primary, secondary, ඊට ඊළඟට පස්සේ tertiary. 19 ඔහොම යන්නේ. ඔව්, දැන් 19 ඒවා දැන් ආයෙ කතා කරන්න ඕනේ. රම්‍ය කිව්වනේ මේ මොකද්ද කරන්න ඕන ඔප්ෂන්ස් මොනවද කියන එක. නමුත් මට ඕන නම් මෙහෙම කියන්න පුළුවන්. දැන් 19 අපි තුමු සමහර වෙනවා 18 19 ළමයි එක්කන් යනවා. හැබැයි එක්කන් ගියාම ඒ ළමයාට හරි අමාරුයි. ඇඩැප්ට් වෙන්න අමාරුයි. ඉතින් අපි ඒක දැනගෙන ඕනේ මේ වැඩේ කරන්න. අපි මේ සෙෂන් එක මෙහෙම කතා කරන්නේ ඒක නිසා. චූටි එක්කෙනෙක් එක්ක යනවා වගේ චූටි එක්කෙනාට ටිකක් ලේසි adapt අවුරුදු වෙන්න. 18 19 ළමයා කියන්නේ ලංකාවේ ගොඩාක් දේවල් වලට ඒ සංස්කෘතියත් එක්ක හුරු වෙලා ඉන්නේ. ඒතකොට එයාට ටික දවසක් යනවා ඒකට ඇඩැප්ට් වෙන්න. රයිට්? අපිට වඩා ඉක්මනට ඇඩැප්ට් වෙනවා. නමුත් ඒ වුණාට අපි පරිස්සම් වෙන්න ඕන තැන් කීපයක් තියෙනවා. මම ඒක දැන් අපි පොඩි තැන ඉඳන් පටන් ගමු. ඉතින් 0 to 3 කියන්නේ ඉතින් අර පොඩි ළමයිනේ ඉන්ෆන්ට් කියලා කියනවා නේද? ඉතින් අර එතකොට එතනදී ඒගොල්ලන්ට නම් ඉතින් කොහොමත්ම ගැටලුවක් නැහැ. ඉතින් ඔයාට ඒ වගේ දරුවෙක් නම් ඉන්නේ. ඔයාට ඩේ කියා වල සමහරක් වෙලාවට තියලා යන්න වෙනවා. ඒ ටී කියා වලට ගෙවන්නත් වෙනවා. ඒවා ෆ්‍රී නැහැ.
සාමාන්‍යයෙන් ඩොලර් 7-8-9 ඒ වගේ රේන්ජ් එකේ තමයි පැයකට යන්නේ. ඉතින් ඉන්න තැන අනුවයි ඒ සෙන්ට් එක අනුවයි ඒ charges වෙනස් වෙන්න පුළුවන්. ගොඩක් වෙලාවට ඉතින් අපේ ස්ටුඩන්ට්ස්ලා කරන දෙයක් තමයි දැන් ඒගොල්ලන්ට ජොබ්ස් හම්බ වෙනවනේ. ජොබ්ස් හම්බ වුණාට පස්සේ ජොබ් එක කොහොම හරි අරගෙන මේගොල්ලෝ shift හදා ගන්නවා, ඇඩ්ජස්ට් කර ගන්නවා. ඒ කියන්නේ අපි තුමා අම්මා ගෙදර එනකොට තමයි තාත්තා එයාගේ වැඩට යන්න තියෙන්නේ. ඒකට ළමයාව ඩේ කෙයාර් එකක තියන්න අවශ්‍යතාවයක් එන්නේ නැහැ ලොකු වෙලාවක්. පොඩි වෙලාවකට තමයි තියන්න වෙන්නේ. ඉතින් ඒ වගේ ඔප්ෂන්ස් තියෙනවා. ඊට පස්සේ 0 to 5 මේ 3 to 5 ගත්තාම 20 hours free තියෙනවා. 20 hours free තියෙනවා. එතකොට ඇත්තටම පුළුවන් මේ අපිට ගිහිලා ඩේ කෙයාර් එක තියන්න. සමහර ඩේ කෙයාර්ස් තියෙනවා මේ 6 විතර වෙනකන් ඇරලා තියෙන ඒවත් තියෙනවා. ඉතින් ඒ බෙනිෆිට් එක නිව්සීලන්ත වල තියෙනවා. හැබැයි පැය 20කට වඩා යනවා නම් ඉතින් අනිවාර්යයෙන්ම පේ කරන්න ඕනේ, charge කරන්න ඕනේ. ඊළඟට ප්‍රයිමරි ගත්තාම ප්‍රයිමරි දැන් ඉන්න වාගේ දරුවා ප්‍රයිමරි යන ඒජ් එකේ නම් ඉන්නේ. දැන් වාගේ ඉන්න ප්‍රශ්නයක් තමයි ඉස්කෝලේට දාන්න අමාරුද? අමාරු නෑ. දැන් අපේ ස්ටුඩන්ට්ස් කොච්චර යනවද? පාස්පෝර්ට් එකයි වීසා එකයි ඇඩ්‍රස් ප්‍රූෆ් එකයි. මේ වැඩේ මෙහෙ ඉස්කෝලේ දානවා කියන්නේ ලොකු ප්‍රශ්නයක් හැබැයි මෙහෙම දෙයක් තියෙනවා. ප්‍රයිමරි එකේ තියෙන දෙයක් තමයි zone එකේ ඉන්න ඕනේ. හරිද? ඒ ඒරියක් තියෙනවා. මොකද ඒ කියන්නේ අපි එකලා තියෙනවා පුංචි ළමයි අනේ මේ අත් අල්ලගෙන මේ දෙමව්පියෝ නැතුව ඇවිදගෙන යනවා ඉස්කෝලේට. හරිද? තනියෙන් යනවා මම දැකලා තියෙනවා මේ බට්ටෝ. හරිද? ඔව් හරිද? යනවා එහෙම. එතකොට සෙකන්ඩරි යනකොට ඒකින් එතකොට ඒ කියවෙන්නේ ඒ තරම් සේෆ් කන්ට්‍රි එකක්. දැන් අපිට අපේ ළමෙක්ව පාරේ මිනිත්තු 5ක් පාර අයිනේ තියලා තියන්නත් හරි බයයි නේද? මෙහි වාහන එලවනකොටත් ඉතින් එහෙමනේ. ඒ කියන්නේ ළමෙක් පාර ක්‍රොස් කරන්න ඈත ඉන්නවා දැක්කොත් මෙහි වාහන නවත්තනවනේ ගොඩක් වෙලාට නේ. වගේ රටවල් වල ඩිසිප්ලින් එක ළමයා ඈත නම් පාර පයින්නේ මෙහි වාහන නවත්තනවා. ඉතින් අපිට තරම් හදිස්සියක් නෑ අපේ කවුරු පාර පයින් එනකොටනේ අපේ රේස් වෙන්නේ. ඒ කියන්නේ යාට කලින් අපි යන්න ඕනේ කියලා. ඒකනේ අපි හැදෙන්න ඕනේ දේ. ඒක අපි හැදෙන්න ඕනේ. අපි හිතන්නේ ආරයා හිමින් පයින්නට වඩා මම මෙතන ඉක්මනට දාගත්තට පස්සේ උඩ ටික නවත්තන්න නැත්නම් මෙයා වෙන්නේ. එහෙම හැමෝම හිතනවා. ඉතින් අර මනුස්සයා කහිර ගාව ඉඳගෙන බලාගෙන ඉන්නවා නවත්තන ගන්න. එහෙම නෙමෙයි. එහෙ කහිර ගාව කියලා හිටගත්ත ගමන් ලස්සන්ට වාහන දෙපැත්තෙන් නවත්තනවා. ඉතින් ඔය ගානට අපි ඉක්මනට ලංකාව ඇත්තටම මුත් කොහමද හැදෙන්න ඕනේ නේද? අපේ ඔලු හැදෙන්න එපා. ඔක්කොම ඉස්සෙල්ලා ඒ ලේසි නෑ. හරි ඊට පස්සේ කොහම හරි ඊළඟට සෙකන්ඩරි පැත්තට ආවම ඒගොල්ලන්ට zone එක ඉන්න ඕන කියලා දෙයක් නැහැ. ඒගොල්ලන්ට ඕන ඉස්කෝලේට යන්න පුළුවන්. එහෙම ප්‍රශ්නයක් නැහැ. ඩිස්ටන්ස් එක ප්‍රශ්නයක් නැහැ. අර ප්‍රයිමරි එකේ තමයි ඩිස්ටන්ස් එක ප්‍රශ්නයක් වෙන්නේ. හරි. ඊට පස්සේ අපි ගත්තොත් එහෙම ඊළඟට දැන් එතෙන්දී අපි කතා කරන්න ඕනේ දැන් ඔය කාලේදී නේද ළමෙක් බුලි වෙනවා නම් බුලි වෙන්නේ ඒ වගේ බුලින් වෙනවා. ඉතින් බුලින් කියන දේ අපේ ළමයින්ට කියලා විශේෂයක් නැහැ. ඒ පිටරට ළමයින්ගේ ඒගොල්ලන්ගේ අතරත් ඒක බුලින් කියන එක තියෙනවා. ඒතකොට දෙමව්පියෝ විදිහට අපි දැන් අලුතෙන් අපිත් රටට යන්නේ. ඒතකොට ගියාට පස්සේ අපි සැලකිලිමත් වෙන්න ඕන දෙයක් තමයි අපේ ළමයාගේ මොකද්ද දැන් තියෙන බිහේවියර් එක මෙන්ටැලිටි එක මොකක්ද දැන් එයා ඕගොල්ලොත් බිසි ලයිෆ් එකක ඉන්න නිසා ඕගොල්ලන්ට මේක මග ඇරෙන්න පුළුවන්. ඔයත් ඉන්නේ ස්ට්‍රෙස් එකේ. හස්බන්ඩ් ඉන්නෙත් එහෙම නැත්නම් වයිෆ් ඉන්නෙත් ස්ට්‍රෙස් එකේ. ඒකට ළමයාව මිස් වෙනවා. කන්න බොන්න දෙනවා, මේවා දෙනවා, ෆෝන් එකක් අතර දෙනවා, ටැබ්ලට් එකක් අතර දෙනවා. ඒගොල්ලෝගේ වැඩ. හැබැයි මේ ළමයා ඉස්කෝලේ ගිහිල්ලා ආවට පස්සේ ගොඩක් දැන් ඉන්න ළමයි කතා කරන්නේ නැහැ නේ වැඩි. මොතරම් ගෙවල් වලට ගියාම දැකලා තියෙනවා ෆෝන් එකයි ටැබ්ලට් එකයි එක්ක ටීවී එකක් දාගෙන බලාගෙන ඉන්නවා. හරිය නිශ්ශබ්දයි. හැබැයි ඉස්කෝලේ මොන වගේ තත්ත්වයක් උදා වෙලා ඇවිල්ලා තියෙනවද දන්නේ නැහැ. ඒක නිසා ඔයගොල්ලෝ බලන්න ඕනේ පුළුවන් තරම් ළමයි එක්ක හොඳට ෆ්‍රෙන්ඩ්ලි විදිහට මේ කතා කරලා දවසේ පොඩි ටයිම් එකක් හරි ගත කරන්න ඕනේ තමන්ගේ දරුවෝ වෙනුවෙන් නේද? දැන් ඒක නම් අතාරින්න එපා. ඔව් දැන් මගේ ලොකු දූලා තුන් දෙනෙක් නේ මට ඉන්නේ. විතේන්ද්‍ර වගේ කසින්ස්ලා. මගේ කසින්ස්ලා හොඳ. ඔව් මගේ කසින්ස්ලා. මෙයාගේ කසින්ස්ලා මගේ ලොකු දූලා තුන් දෙනෙක්. ඒගොල්ලෝ වුණත් අදටත් ෆැමිලි ටයිම් කියලා එයාට ඒගොල්ලන්ට ඕන වෙනවා මගෙත් එක්ක පොඩි කන්වර්සේෂන් එකක් ගන්න ටයිම් එකක්. මම මෙයාට කම්ප්ලේන්ට් එකකුත් තියෙනවා විදින්ද්‍ර අයියට කියන්න ඕනේ අම්මා හැම වෙලාවෙම ලැප්ටොප් එකේ ඉන්නවා එහෙම කියලාත් කියන වෙලාවල් තියෙනවා. නමුත් ඒගොල්ලන් මේක බලෙන් වහලා සමහරක් වෙලාවට ටයිම් එක ගන්නවා. දැන් ඒගොල්ලන් ලොකු නිසා ඒගොල්ලන්ට තේරෙනවා ඉතින් මේ වහලා ළමයි එක්ක ටයිම් එකක් දෙන්න ඕනේ අප්පා. එහෙම කියනවනම් මෙහි එහි ආවගේ මම නම් කියන තව ඕනේ. ඇයි දන්නවද? එහි ඊට වඩා ඕනේ. මොකද ඒගොල්ලෝ අලුත් කන්ට්‍රි එකට ගිහලා ඒගොල්ලන්ටත් මේ මිනිස්සු අලුත්නේ. මෙමය දැන් මෙතනට එන බහුතරය ඇයි රට ළමයි වෙනුවෙන්. ඉතින් ඒ නිසා ඔයගොල්ලෝ ගිහිල්ලා yes studies වලට stress වෙන්න පුළුවන්, රස්සාව සම්බන්ධයෙන් stress වෙන්න පුළුවන්. හැබැයි අමතක කරන්න එපා ආවේ ළමයි වෙනුවෙන්. ඒ නිසා ළමයින්ට ඒ ටයිම් එක දෙන්නම ඕනේ කියන එක. මම හිතන්නේ නෑ නා මම හිතන්නේ ඔය ප්‍රයිමරි ඒ කියන්නේ අපි තුමු පොඩි ළමයි ප්‍රයිමරි එකේ කට්ටියට ලොකු කල්චර් ෂොක් එකක් වගේ එකක් ඉන්නේ නැහැ. ඒගොල්ලන් ඇඩැප්ට් වෙනවා ලේසි. ඇඩැප්ට් වෙනවා. ඒ කියන්නේ තව ටික දවසක් යනකොට ඉංග්‍රීසිුත් හොඳට කතා කරනවා. ඒගොල්ලන්ට ඇත්තට මේ ප්‍රශ්නේ නෑ. සෙකන්ඩරි ඒජ් එකේ යනකොට තමයි ඔය ප්‍රශ්නේ එන්නේ. මට නම් තේරෙන විදිහට. හරිද? ඒකයි ටර්ෂරි ලෙවල් එකේ ඉන්නකොට
අන්න ප්‍රශ්න එන්නේ එතකොටයි. ෆිසිකල් චේන්ජ් එකක් එනවා මෙන්ටල් ඒගොල්ලෝ චේන්ජ් එකක් යාළුවෝ මිස් වෙනවනේ. එනවා. ඒගොල්ලෝගේ යාළුවෝ මිස් වෙනවා. රයිට්. ඉතින් ඕගොල්ලෝ මේ ඩිසිෂන්ස් ගන්නකොට ඒව ගැන කල්පනා කරන්න. මොකද නැත්තම් එහෙම අපේ කේසස් තියෙනවා. සමහර කාලවලට අම්මයි තාත්තලා යවුලක් නැහැ. ළමයා ෂොක්. නෑ අනිත් එකේ ඩිසිෂන් එක ගද්දි ළමයා පොඩි ළමයෙක් ඒගොල්ලන්ට තේරෙන්නේ නැහැ නේ. ඒගොල්ලන්ගේ ලයිෆ් එක වෙනුවෙන් අපි ගන්නවා කියන තැනේ නෙවෙයි. ඒගොල්ලන්ට තාම ඒක තේරෙන්නේ නැහැ. නේද? ඒගොල්ලන්ට කතා කරන්න ඕනේ චුට්ටක්. ඒක ලංකාවෙදිත් එහෙමයි. ඒක ගියාමත් එහෙමයි. ඒගොල්ලන් එක කතා කරුවොත් විතර අපිට ඒගොල්ලන්ගේ ඇතුලේ තියෙන එක තේරෙන්න නිසා ඒගොල්ලන්ගේ බිහේවියර් එකේ චේන්ජ් එකක් තියෙනවා නම් තේරෙන්නේ නැහැ. නැත්නම් අපිටත් පේන්නේ නැහැ මේක. ඉතින් ඒක නිසා පොඩ්ඩක් ඔය අපි කියපු ඒ කාරණා ගැන පොඩ්ඩක් විමසිලිමත් වෙන්න. ඉතින් ඕගලන්ගේ ළමයින්ට free education එහෙම නැත්නම් අපි කියනවා domestic rates හම්බ වෙන්නේ. මොකද එහෙම කියන්න හේතුව ඔයා මාස්ටර්ස් එකක් නම් විශේෂයෙන්ම කරන්න යන්නේ. විශේෂයෙන්ම මාස්ටර්ස් නම් එහෙම නැත්නම් green list එකේ තියෙන program එකක් නම් ඔයාගේ partnerට work visa හම්බ වෙනවා. ඒ work visa හම්බ වෙන නිසා බබාලට education free කියලා අපිට කියන්න පුළුවන්. හරිද? education free කියන සමහරවිට මේ අවුරුද්දටම පොඩි ගාණක් ගෙවන්න තියෙනවා, uniforms ගන්න ඕනේ. ඒ වගේ දේවල් තියෙනවා. නමුත් ඒ වුණාට ඒ benefit එක ඔයාගේ ළමයින්ට හම්බ වෙනවා. හැබැයි මේ හම්බ වෙන්නේ primary secondary. මේ ඒ දෙනවද බබාලට ඉස්කෝලෙන් කෑමක් දෙනවද? හොඳ ප්‍රශ්නයක් ඒක නම්. ඒක දෙන්න. UK වල වගේ සමහරක්. හරි කෑම දෙනවා නම් මේක බලන කෙනෙක් ඉන්නවා නම් කමෙන්ට් එකක් දාන්න. ඔව් කෑම දෙනවා. මම ඇත්තටම ළමයි ඉස්කෝලේ දාලා නැහැ නේ. මට ඇත්තටම මාර ප්‍රශ්නයක් ඇවිල්ලා. මාර ප්‍රශ්න නෙමෙයි. කෑම දෙනවා. කණේකම තමයි. මට මතකයි අපි ඉස්කෝලේ අපිට දෙනවනේ කිරි පැකට් එකක් දුන්නා. නෑ මොකද සමහරක් දැන් පොඩි අපි දාන ලේකියා වගේ වයිත් ඒගොල්ලන් ප්‍රෙපෙයාර් කළාම දෙනවනේ බබාලට වෙන වෙනම ස්පෙસિෆිකලි මේ ගාමිය අපි තුමු ලෙඩක් මොකක් හරි තියෙනවා නම් ඒවත් බලලා මතකද අපි එකපාර කතා වුණා මේ ඔය ලේකියා මේ early childhood teacher වගේ ප්‍රොෆෙෂන් එක කතා කරනකොට ඒගොල්ලන් කොච්චර පරිස්සම් වෙනවද ආසමම අපි මේ සෙග්මන්ට් එකට ආසමම මෙන්න මේක. හරිද? දැන් ඔයා අහන්නේ අම්මා කෙනෙක්ගේ තාත්තා කෙනෙක්ගේ පුටු ඉඳන් තමයි ඔය ප්‍රශ්න අහන්නේ. දැන් බණ්ඩේ අහපු ප්‍රශ්නේ කෑම දෙනවද? නෑ ඒක කෑම දෙන එක පැත්තකින් මාර රිලීෆ් එකක් නේ දෙමව්පියන්ට. ඒ කියන්නේ මෙයාගේ කෑම ටික ප්‍රෙපෙයාර් කර මෙහෙම සෙට් වෙන්න ඕනේ නෑ. හැබැයි ඒ වගේම සමහරක් පේරන්ට්ස්ලා ඉන්නවා මාර කන්සර්න් නේ ළමයාගේ කෑමක සම්බන්ධව. ඒකට ඒ වගේ දේවල් කොහොමද වෙන්නේ කියන එක මට දැනගන්න ඕන වුණා. ඉතින් කවුරුද දන්න කෙනෙක් ඉන්නවනේ මේක අපිට හොයලා අපිට දැනගන්න පුළුවන් මේක. කමෙන්ට් එකක් දාන්න හොඳයි. නෑ කමෙන්ට් එකක් අනිවාර්යයෙන්ම බලන්න මේක වගේ ළමයා දැන් දැනට ඉස්කෝලේ යනවා නම් සමහරක් රටවල් වල මම දන්නවනේ දැන් UK වල ඇමරිකාව වල එහෙම සමහරක් තැන්වල එක දෙනවා. එයාට උදේ බබාව බෑග් එක පැක් කරලා බෑග් එකේ මේන් දේවල් ටික දාලා අරින්න විතරයි කෑම ඔක්කොම දෙනවා ඉස්කෝලේ. රයිට්. ඉතින් වරි එකක් නැහැ අපි මේ අනිත් දේ තමයි මේ ළමයිව ගෙදර තනියෙන් තියලා යන්න පුළුවන්ද? පුළුවන්. මේකුත් තියෙනවා. අවුරුදු 14කට වඩා අඩු ළමයිව තියලා යන්න බෑ. එහෙම නැත්නම් යත් එක්ක සුපර්වයිස් කරන්න ඒ කවුරු ඉන්න ඕනේ. ලොකු බබෙක් ඉන්න ඕනේ. නැතුව තියලා යන්න බෑ. තියලා ගියා කියමුකෝ. ඔය ළමයි ජනෙලෙන් හරි එම්මෙන් ගෙබෙන අල්ලපු ගෙදර මිනිස්සයා දැකලා කම්ප්ලේන් කරොත් ඒක ඔයගොල්ලන්ට ඉතින් ලොකු ප්‍රශ්නයක් ඒක. රයිට්? ඉතින් ඒක නිසා ඒ ගැනත් සැලකිලිමත් වෙන්න 14න් පල්ලෙහා ළමයිව ගෙවල් වල තනියෙන් දාලා යන්න එපා. රයිට්? ඉතින් මම හිතන්නේ ඔය ටික තමයි අපිට ඔය සම්බන්ධයෙන් අද කතා කරන්න තියෙන්නේ. දරුවෝ සම්බන්ධයෙන් කතා කරන්න තියෙන්නේ එපමණයි. එපමණයි. අදට එපමණයි. ඊට පස්සේ අපි කතා කරමු පොඩ්ඩක් මේ අනේ මේ PhD එකට යන්න ඉස්සෙල්ලා තව එකක් තියෙනවා මේ වීසා එනවනේ. ආවහම සමහරක් වෙලාවට ආවට පස්සේ තමයි කල්පනා කරන්නේ යනවද කියලා. ඒක හරිම වැදගත් ප්‍රශ්නයක් කතා කරන්න. හරිම අසාධාරණයි. මම නම් කියන්නේ අපි කී දෙනෙක් කොච්චර ටයිම් එකක් දානවද මේක කරන්න. මට තව පොඩි දෙයක් කියන්න. දැන් මේ වීසා ප්‍රොසෙස් එකට එනකොට ටියුෂන් ෆී එක ගෙවන එකයි ලිවිං කොස්ට් එක ගෙවන එකයි පෙන්නන එකයි විතරක්ම නෙමෙයි වියදම් විදිහට තියෙන්නේ. එතකොට හරියටම අර අපි කියන්නේ සල්ලි ගානටම තියාගෙන මේ ප්‍රොසෙස් එක පොඩ්ඩක් කරන්න අමාරුයි. එක්ස්චේන්ජ් රේට්ස් එහෙම වෙන්න පුළුවන්. ටියුෂන් ෆීස් එහෙම වෙන්න පුළුවන්. මේ අවුරුද්දේ පටන් ගන්නකොට තියෙන ටියුෂන් ෆී එක නෙමෙයි නිකම් හරි පර්සනල් කමිට්මන්ට් එකක් හරි නිසා ලබන අවුරුද්දේ ඉන්ටේක් එකකට තල්ලු වුණොත් ඒ වෙන ලක්ෂ 2-3 වෙනස දරා ගන්න පුළුවන් වෙන්න ඕනේ. සෝ මේ වගේ පොඩි දේවල් ටිකක් තියෙනවා මේ ප්‍රොසෙස් එක ස්ටාර්ට් කරන්න කලින් අපි කැමති ඔයගලන්ට සර්විස් එක දෙන්න. හැබැයි අපි කවුරුත් ඔයගලන්ට පුෂ් කරන්නේ නැහැ අපිත් එක්ක ටක් ගාලා මේ වැඩේ පටන් ගන්න කියන එක. එතකොට මේ ඕගොල්ලන් ගන්න ඩිසිෂන් එකට ඕගොල්ලොන් යන ඩ්‍රීම් එකට තමයි අපි මේ ගයිඩන්ස් එක දෙන්නේ. ඉතින් එතකොට අපි මොනවා හරි දෙයක් කිව්වහම මේකට වියදම් කරන්න සල්ලි නැහැ මෙතනින් එහාට මට මුකුත් කරන්න බෑ කියලා මුරණ්ඩු වෙන්න එපා. ඔය අනිත් එක පොඩි දෙයක් කියන්නේ ඊයේ අපි මේ වීඩියෝ කරන මොහොතේ දැන් ඊයේ වෙච්ච සිද්ධියක්. ඒ කෙනා මාත් එක්ක කතා කරා. ප්‍රොසෙස් එක තාම ස්ටාර්ට් කරලා නැහැ. නමුත් මාත් එක්ක පැය භාගයක් විතර කතා කරා.
කොන්ෆිඩන්ස් එක හදාගන්න මේ වැඩේ කරන්න. හරි ඉතින් මම දන්නවා මම සාමාන්‍යයෙන් කරත් නැතත් මම ඒක මම බොරු කියන්නේ නෑ මම ඇත්ත කතාව කියන්නේ. එතකොට පැය භාගයක් විතර එයා ගත්තා එයාගේ ඔළුව හදාගන්න මට එයාගේ බොඩි මේ ලැන්ග්වේජ් එකෙන් තේරෙනවා එයා ඒකට ප්‍රිපෙයාර් වෙනවා රයිට් ඒක එහෙමනේ. එයා මාර විදියට එයාට පේනවා රයිට් ඒක ක්ලියර් රයිට්. එහෙම වෙන්න ඕනේ. එහෙම ඩවුට් එකක් තියෙනවා නම් ඒව ක්ලියර් කරගෙන පටන් ගන්න ඔක්කොම කරලා ටියුෂන් ෆීස් කියලා ඔක්කොම වීසා කරලා පස්සේ පස්සේ තමයි හිතන්නේ මට ඉතින් අර ගැම්මනේ ආපු ගැම්මනේ වීසා ගාවට පස්සේ ඒනොත් වීසා ගන්න කොච්චර අපි මහන්සි නැද කියන්නේ. ඔව් සමහරක් විට විදින්න වෙන්නේ දැන් අපේ process එක through යනකොට කොහොම හරි වීසා එකක් එනවයි කියන එක මාර confidently දැන් ඒගොල්ලන්ට තේරෙනවා වීසා එකක් එනවයි කියන දැන හරි ලේසි වගේ තමයි දැන් හිතෙන්නේ. හැබැයි අපි කොච්චර effort එකක් මේ කී දෙනෙක් මේකට ගන්නවද කියන එක තේරෙන්නේ නැහැ. ඉතින් ඇත්තටම කවුරු හරි කෙනෙක් එතන තැන්ට ඇවිල්ලා අපව හැරෙනවා කියන්නේ මේ අපේ මහන්සිය මාර විදියට කාලය මුදල් ඒ හැමදේම මේ අපේ ස්ටුඩන්ට් කෙනෙක් ඉන්නවා යා මේ වෙනකොට ඉන්නේ පිටරට. එතකොට මම දන්න තරමට ගොඩාක් රටවල් වලට travel කරපු කෙනෙක්. නමුත් එයාට මේ ස්ටුඩන්ට් ෆීස් එක මේ අප්‍රූව් වෙලා ආවට පස්සේ එයා මට කතා කළේ නම් කිව්වා මම දන්නවා ඔයා දන්නවා කියලා කවුද කියලා. මේ නයනා මට වීසා නම් ඇවිල්ලා තියෙනවා ඕන තරම් මේ වීසා එක හම්බ වෙච්ච තරම් සතුටක් වෙන කොහෙවත් නැහැ කියලා. ඒකට ඒකේ වටිනාකම තේරෙන කෙනෙක්. ඉතින් ඒ කියන්නේ අපි දාපු effort එක හොඳටම තේරුම් ගත්ත කෙනෙක්. ඔයා දන්නවා කොහොමද අපේ ඒ ටීම් එකට yes ඒකට මේ yes හම්බෙච්ච මම මේ අතර ඒක මේ කියපු නිසා මම ඒකත් මේ වෙලාවේ කියන්නම් මේ අපිට ඇත්තටම ඉතින් ඔය එක එක ට්‍රීට්ස් හම්බ වෙනවනේ කේක් අරන් එනවා පිට්සා අරන් එනවා වීසා හම්බුනාට පස්සේ ඩිනර් එකගෙන යනවා ඩිනර් එකක් යන එක තමයි පොඩක් අද එතන එහාට ටීම් එක මේක අපි දෙමි බලන් ඉන්න කියන්නේ දැන් ඒක කරන්න කියලා නෙමෙයි නෑ ඒ කැපැසිටි එක දෙන්නත් ඕනේ නේ ඒ සන්තෝෂෙ මම කියන්නේ චර ගන්නට එන්න ඒ එන ෆීල් එක දැන් ගෙනාපු අපේ ෆොටෝස් මේ ෆ්‍රේම් කරලා දීපු අපේ යාගේ ප්‍රොසෙස් එක කරපු ටීම් එකටම ෆොටෝස් ෆ්‍රේම් කරලා ගෙනල්ලා දීලා අපිත් දැන් ඒවා මේස උඩ තියාගෙන ඉන්නවා රයිට්. ඉතින් ඇත්තටම ඒවා හරියම ඉතින් ඒ කියන්නේ කොච්චර සන්තෝෂයක්ද වීසා එකක් එනවා කියන එක අපිටත් එහෙමයි ඒගොල්ලන්ටත් එහෙමයි හරිද. ඉතින් ඒක නිසා මම කියන්න ගියේ මේක කරන්න ඉස්සලා ගොඩක් කල්පනා කරන්න විශේෂයෙන්ම අවුරුදු 35 40 ඔයගොල්ලෝගේ පැනලා නම් ඉන්නේ ස්ටේජ් එක පැනලා නම් ඉන්නේ මේ ඩිසිෂන් එක ගන්නකොට හොඳට හිතලා ගන්න අපි ඉන්නවා ගයිඩන්ස් එක දෙන්න අපේ එන්ටයර් ටීම් එක මේ විතරක් නෙමෙයි එහෙන් හම්බෙන සපෝට් එකත් එක්ක. ඔව් ඒ වගේම මේක හරි වැදගත්. දරුවෝ එක කතා කරන එක. දරුවන්ට මුකුත්ම කියන්නේ නැතුව ලාස්ට් මොමන්ට් එකපාරට අපි යනවා කියන කෑල්ල කියන එක නරකයි. ටිකක් වැඩිච්ච දරුවෝ ඉන්නවා නම් තරුණ ළමයි ඉන්නවා නම් ඒගොල්ලන්ට වෙන ප්‍රශ්න තියෙන්න පුළුවන්. ඊට පස්සේ යයි ගිහිල්ලා එහෙදී ඒගොල්ලන් මෙන්ටලි ડિප්‍රෙස් වෙනවා. එතකොට ඒගොල්ලන්ගේ යාළුවෝ නෑ. ඔව් එතකොට එහෙම වුණාම පේරන්ට්ස්ලාට එන්න පුළුවන් ප්‍රශ්නයක්. ඉතින් ඒක නිසා දැන් මෙහි ඉඳන්ම ළමයාගේ මෙන්ටැලිටි එක සෙට් කරන්න නරවා කිව්වා වගේ කොන්ෆිඩන්ස් කියන්නේ ළමයාගේ මෙන්ටැලිටි එකත් ඕකේ වෙන්න යා දැනුවත් අපි මේ ඕගලන් මේ යන්න එපා කරනවා නෙමෙයි මේ ඇවිල්ලා මේ ගියාට පස්සේ වෙන්න පුළුවන් දේවල් යන්න ඉස්සෙල්ලා ප්‍රිපෙයාර් වෙන්න කියන එක කියන්නේ හරියට හරිද ඒක මේ මෙන්ටලි හොඳට හැදෙන්න ඕනේ කට්ටිය ගෙදර කට්ටිය මේක ස්ටේබල් වෙන්න ඕනේ කියන්නේ ඒක ග්‍රැජුවලි එතන තැනට හැදෙන්න නේද yes ඉතින් ඕක තමයි මට ඒක ඉල්ලීමක් කරන්න තියෙන්නේ මොකද හේතුව අපිට තව ඉල්ලීමක් තියෙනවා මගේ පැත්තෙන් මේ දැන් මේ යුනිවර්සිටි වෙබ්සයිට්ස් වල දාලා තියෙනවා සමහර programs වලට 120 credits 1 year 180 credits 1.5 years level 9 masters දෙනවා කියලා. එතකොට මිස්ටර් මිගෙල් මං හරිම කාරුණිකව ඉල්ලන්න කැමතියි. දැන් මගෙන් දෝ ඉල්ලන්නේ නෑ මේ බලන් ඉන්න අපේ ස්ටුඩන්ට්ස් ලගේ මේ එතකොට මේ 120ද 180 credits ද කියන එක තීරණය කරන්නේ faculty එකේ. එතකොට faculty decision එක. එතකොට මම දන්නවා අපිට ගොඩාක් qualified students ලා එනවා bachelors post graduate diploma masters සමහර අය මේ වෙනකොට double masters මෙහි තියෙන කට්ටිය බොහෝම qualified කට්ටිය so respect for them. එතකොට දැන් ඒ වගේ කට්ටිය ඇවිල්ලා සමහර වෙලාවට අපි program එකකට apply කරාට ඒගොල්ලන් බලාපොරොත්තු වෙගෙන එන්නෙම අපි ළඟට 120 credits 1 year program එකට. නමුත් ඒක හම්බ නොවෙන්න පුළුවන්. ඉතින් මං කාරුණිකව ඉල්ලනවා අපි දෙපැත්තටම සූදානම් වෙමු. අපි 180 credits ඒ වගේම 120 credits දෙකට අපිට උත්තරයක් එතනදී දෙන්නත් අපිටත් බෑ. ඒක මට අවුරුද්දක් ඒකමාරක් ඒද කියන එක අපිට කියන්න බෑ. faculty එකෙන් තමයි decide
ඩිසයිඩ් කරලා ඩිසයිඩ් එවන්න. කරන්නේ. ඒක නිසා අපි දෙපැත්තටම සූදානම් වෙලා යමු. එහෙම වුණාම අපිට පහසුයි මේ ප්‍රොසෙස් එක කරන්න. නැත්නම් අපිට හරියට හිතට අමාරුයි. ඕගලන්ට මේ එක්ස්පෙක්ට් කරපු ක්‍රෙඩිට්ස් ප්‍රමාණය හම්බුනේ නැතිව ඕගොල්ලොත් මග සිහිනේ මග අරගන්න හදනකොට ඒක අපිට චුට්ටක් හිතට අමාරුයි. ඉතින් ඒක නිසා මම ඒ ඉල්ලීමත් කරන්න කැමතියි මේ වෙලාවේ. ඒක හොඳයි. අපි කවුරු කාවත් අමාරුයි දාන්න කැමති නෑ නේ. ඉතින් හැමතිස්සෙම කියන්නේ ඒක. ඒක අවබෝධයෙන් කරන්න. ඉතින් ඒක එහෙම මානසික කඩන් වැටිලා අනේ මම එකකට තමයි මම ලෑස්තිලා හිටියේ. දැන් මම කොහොමද එකමාරකට යන්නේ කියලා. ඒක අපේ ටීම් එකේ උනත් අපි ට්‍රේන් කරලා තියෙන්නේ අනවශ්‍ය විදිහට ඕගලන්ට හෝප්ස් දෙන්න නෙමෙයි, බලාපොරොත්තු දෙන්න නෙමෙයි. හරිද? මේ ළඟදී මතකනේ අර ස්ටුඩන්ට් වීසා ඇවිල්ලා මම කියන්නේ නැහැ. ස්ටුඩන්ට් වීසා ඇවිල්ලා කිව්වේ මොකද්ද? මේ මිගෙල් ඔයා ප්‍රොසෙස් එකේම මේක සමහරක් වෙලාවට මම ගොඩක් පොසිටිව් මිනිස්සෙක් නේ. හරිද? නමුත් ඒ වුණාට මේ ප්‍රොසෙස් එකේදී අනවශ්‍ය විදිහට හෝප්ස් දෙන්නෙත් නැහැ නේ අපි. මම හැමදෙස්සෙම මේ පොඩ්කාස්ට් එකක් ගත්තත් අපි කතා කරන දේවල් බලන්න. චැලෙන්ජර්ස්ම තමයි ගොඩක් අතර කතා කරන්නේ. මේගොල්ලෝ මේ කරන එකෙන් රට යන්නේවත් මේ මිනිස්සු නවතින්නේ නැහැ නෑ ඕගලන් රට යන්න දැනගෙන යන්න ප්‍රශ්නේ අයිඩෙන්ටිෆයි කරගෙන අපි කියන්න කරන්නේ කොහොමද කියන එක. මම ඒක හැමතිස්සෙම කියන්නේ ප්‍රශ්න තියෙනවා. ඒවට සොලියුෂන්ස් උත් දෙන්න කොහොමද කරන්නේ කරන්න අපිට මේ කතා කරන්නේ අත්දැකීම් තියෙනවා ස්ටුඩන්ට් කෙනෙක් විදියට. ඔයාට තියෙනවා ලයිෆ් එක්ස්පීරියන්සස් දැන් අයනට තියෙනවා මේ පැත්තෙන් අපිත් එක්ක වැඩ කරලා ඒ එක්ස්පීරියන්ස් එක අපි ටීම් එකත් එහෙමයි. ඕකේ PhD PhD යන්න ලොකු කැමැත්තක් හැමෝම නැහැ. කැමැත්ත තියෙන කට්ටියටයි මේක කියන්නේ. හරිද? PhD එකක් කරනවා කියන්නේ සාමාන්‍යයෙන් අවුරුදු 3ක් 4ක් ස්ටඩි කරන්න ඕනේ. ස්ටඩි කරන්න ඕනේ. ඒතර PhD එකක් කරන ප්‍රොසෙස් එකක් තියෙනවා. ඒක දන්නෙත් නැහැ. ඒජන්ට් කෙනෙක් ගාවට ගියා කියලා ඒජන්ට්ගේ through PhD එකක් ඇප්ලයි කරන්න බෑ. හරිද? හැබැයි අපිට පුළුවන් රිසර්ච් මාස්ටර් එකකට යවන්න. ඉන්නකොට දැන් නෑ මාස්ටර්ස් එකක් ගාව යන්නේ. නෑ ඉතින් එතකොට එන්නේ නැති වෙයි අපි ළඟට. නෑ PhD එකට යන්න බෑ. දැන් PhD එක ගැන කතා කරන්නේ නෑ ඉතින් මම කිව්වේ ඉතින් අවුරුදු එකමාරෙන් රිසර්ච් එකක් ඉවර කරගන්නත් පුළුවන්. හරි ඒක පුළුවන්. මම මේ කතා කරන්නේ PhD එක ගැන. හරිද? PhD ම කරන්න ඕන කට්ටිය ඉන්නවනේ. ඔයා බැලුම් අහනවා දැන් PhD කරන්න ඕන මිනිස්සු මාස්ටර්ස් රිසර්ච් ඔයාලා PhD එක ඕන පළවෙනියටම කරන්න ඕන දේ තමයි නයන. PhD එක ඉන්නවනේ සුපර්වයිසර්ස්ලා. ඒ සුපර්වයිසර් කෙනෙක්ව අප්‍රෝච් කරන්න ඕනේ. ඊළඟට අපි ස්ටුඩන්ට්ස් අපෙන් අහන ප්‍රශ්නේ තමයි ඒ ඕගලන්ට කරන්න බැරිද ඒක? නෑ. කරන්න බෑ නෙමෙයි කරන්න එපා කියලා තියෙනවා. ඒක ඒ කියන්නේ PhD ස්ටුඩන්ට් කෙනෙක් සාමාන්‍යයෙන් එයා ඩිරෙක්ට් අප්‍රෝච් කරන්න ඕනේ යුනිවර්සිටි එක. හැබැයි අපේ පැත්තෙන් එක දෙයක් කරන්න පුළුවන්. හොයාගන්නම බැරි නම් සුපර්වයිසර්ව හොයලා දෙන්න පුළුවන්. හැබැයි වැඩි තියෙන PhD ස්ටුඩන්ට් කෙනෙක්ට සුපර්වයිසර් හොයාගන්න බැරි නම් ඉතින් ටික ගන්න අනිවාර්යයෙන් මේක තේරුම් අරගන්න බෑ. ස්ටුඩන්ට් කෙනෙක් කියන්නේ අපිටත් වඩා සෑහෙන දැනුමක් තියෙන කෙනෙක් වෙන්න ඕනේ. ඉතින් එයාට සුපර්වයිසර් හොයාගන්න බැරුවා. ඒක ටික ගන්න. හැබැයි බැරි නම් මගේ බැරිම නම් හොයලා දෙන්න. හරිද? මොකද යුනිවර්සිටි තේරුම් අරගන්න ඕනේ. යාට අමාරුයි ඒ ගමන යන්න. එතකොට නිකන් කො ස්ට්‍රගල් එකක් කරන්න. ඒක නේ ලේසියට හොයන්න එපා. ඊට හොඳයි PhD නොකර ඉන්න. ඇත්තටම මේ කියන්නේ. හරිද? ඉතින් වා හිතන්න දැන් PhD එක එතකොට සුපර්වයිසර් කෙනෙක් කරන යුනිවර්සිටිස් 8ක් තියෙනවා. කොයි යුනිවර්සිටි 8 වෙබ්සයිට්ස් වලට ගිහලා මේ සර්ච් කරන්න. හරිම ලේසි. මම ඒක කිව්වේ අමාරු වැඩක් නෙමෙයි. අර සමහරවල් ලේසියට හොයනවනේ හැමදේම. ඊට පස්සේ ඔයා සුපර්වයිසර් කෙනෙක් එක්ක ඩිරෙක්ට් කතා කරලා ඔයාගේ ප්‍රොපෝසල් එක දෙන්න ඕනේ. ප්‍රොපෝසල් එක හොඳ ස්ටෑන්ඩඩ් එකකට තියෙන්න ඕනේ. AI වලින් හදන්න යන්න එපා. ඒවා වුණොත් ආයෙ යුනිවර්සිටි පැත්ත බලද්දී ගිහිල්ලා ඉවරයි. එතකොට ප්‍රොපෝසල් වලට එනකොටත් සමහරව අපෙන් අහනවා මගෙන් ඩිරෙක්ට් අහලා තියෙනවා ප්‍රොපෝසල් එක හදාගන්න විදියක් නෑ. අනේ ඔයා කාවද රවට්ටන්නේ? ඕනේ. නොකර ඉන්නකො PhD එක. අපි මොකටද ප්‍රොපෝසල් හදලා දෙන්නේ? ඊට පස්සේ මට ඇවිල්ලා ගියා ඊට පස්සේ මේකේ තීසිස් එකක් කරලා දෙන්න කියලා. හරිද? එහෙම කරන්නේ මොකටද අපි? ඊට වැඩි හොඳයි අර නයන කිව්වා වගේ මාස්ටර්ස් රිසර්ච් එකට ගිහිල්ලා ඒකමාරකින් ස්ටඩීස් ඉවර කරලා යන්න. ඉතින් ඔයා PhD ස්ටුඩන්ට් කෙනෙක් නම් ඔයා තනියෙන් වගේ ප්‍රොපෝසල් එක කරන්න ඕනේ. නෑ මේ වෙන ඒජන්ට්ලා ඉන්නවා මේක කරලා දෙන්න. අනේ නම් ඊට වැඩි හොඳයි එහෙම ගිහලා ඒජන්ට් ගෙම්ම ඊට ටිකක් කරගන්න එක. Yes true. හරි ඇත්තටම තේරුමක් නැති වැඩක්. මොකද අපි කවදාවත් මිනිසුන්ව අමාරුවේ දාන්නෙත් නැහැ. එහෙම රවට්ටලා යවන්නෙත් නැහැ. ඔව් සතුටු කරන්න. ඒ කියන්නේ එහෙම සර්විස් එකක් දෙන්න නෙවෙයි මේ මට දුන්නොත් ප්‍රොපෝසල් එක කරලා දෙන්න මම ChatGPT එකෙන් කරලා දෙන්නම්. මට කරන්න පුළුවන්. පිස්සු එහෙම කරන්නේ නැහැ. මම මේ නිකන් විහිළුවට කිව්වේ. ඒ කියන්නේ එහෙම තේරුමක් නැහැ. PhD නොකර ඉන්න ඊට වැඩි හොඳයි. ඊට පස්සේ එයා PhD ගේ ප්‍රොපෝසල් එක අප්‍රූව් කරාට පස්සේ තමයි ඔයාලට පුළුවන් ඔෆර් ලෙටර් එක ඇප්ලයි කරන්න. අන්න එතනදී අවශ්‍ය නම් ඒජන්ට් කෙනෙක්ට පුළුවන් ඔයා වෙනුවෙන් ඒ ඔෆර් ලෙටර් එක ඇප්ලයි කරන්න. හරිද? එතකොට තමයි
දැන් හිතන්න අපි IELTS ආයතනයේ අපිට පුළුවන් අපේ AUT එක තියෙනවා වයිකාට් එකේ තියෙනවා මැසේජ් යුනිවර්සිටි එක තියෙනවා ඔන්න අපිට පුළුවන් PhD එකේ වගේ ඔෆර් ලෙටර් එක ඇප්ලයි කරන්න. ඒ විතරක් නෙමෙයි ඔෆර් ලෙටර් එක ඇප්ලයි කරලා ඔයාගේ වීසා ප්‍රොසෙස් එක කරන්නත් අපිට ඊට පස්සේ පුළුවන්. හැබැයි ඉනිෂියල් ස්ටේජ් එක යුනිවර්සිටි එකෙම කියලා තියෙනවා ස්ටුඩන්ට් ඩිරෙක්ට් කරන්න ඕනේ කියලා. මම හිතනවා එතනට එනකම් පැහැදිලි නේද? පැහැදිලි. right. ටියුෂන් ෆී එක සාමාන්‍යයෙන් කීයද? නිව්සීලන්ත ඩොලර්ස් 6500 7500 වගේ අර ඩොමෙස්ටික් රේට්ස් තමයි තියෙන්නේ. හැබැයි අවුරුදු 3ක් 4ක් ඉගෙන ගන්න ඕනේ. ඒකත් මතක තියාගන්න. දැන් ෆන්ඩ්ස් රික්වයර්මන්ට් එක එනවනේ දැන් ෆන්ඩ්ස් ඕකනේ අපිට එන ප්‍රශ්නේ. මෙතනදී ඉමිග්‍රේෂන් එකෙන් බලනවා at least 20,000 per year living cost එක ඔයාට මේ තියෙනවා. ඒ වගේම අවුරුදු 2 අවුරුදු 3 ඊළඟ ටියුෂන් ෆී එක තියෙනවනේ. ගෙවා ගන්න මුදල් තියෙනවද? ඉතින් අපි ඒක ෆන්ඩ් රික්වයර්මන්ට් එක පෙන්වන්න ඕනේ. ඒ කියන්නේ සම්පූර්ණ අවුරුදු 3 ඇතුළතම මේ මුදල් ටික අපිට තියෙනවද පාවිච්චි කියලා පෙන්වන්න ඕනේ. ඉතින් basically අපි ගාව තියෙනවද කියලා අපි පෙන්වන්න ඕනේ. එතකොට ඔයාට එහෙම නැත්තම් එහෙනම් පේමන්ට් ප්ලෑන් එකක් කියන එකට අපි යන්න ඕනේ. පේමන්ට් ප්ලෑන් කියන එක ලේසි නැහැ. හරිද? අවශ්‍ය නම් දැනගන්න අපිට කතා කරන්න අපි පේමන්ට් ප්ලෑන් එක හදන විදිහ කියලා දෙන්න. right? ඊළඟ එක තමයි දැන් ටියුෂන් ෆීස් amount එක පෙන්වුවා කියමුකෝ. right? ඔය ඔක්කොම කරලා දැන් sorry කියන්න ගියේ අමතකුණ ඇත්තටම කිව්වොත් එහෙම. මම කියන්න ගියේ ඔෆර් ලෙටර් එක ඇප්ලයි කරන ස්ටේජ් එකට එනකොට ඔයාලට දැනගන්න පුළුවන් ඇත්තටම ඔයා ටියුෂන් ෆී එකක් ගෙවන්න ඕනේද? ස්කෝලර්ෂිප් එකක් ඔයාලට හම්බ වෙනවද? ලිවිං කොස්ට් එක පෙන්නන්න ඕනද? සමහර PhD තියනවා නම් ෆුල් ස්කෝලර්ෂිප් එක. ඒ කියන්නේ ලිවිං කොස්ට් එකටත් සල්ලි ගෙවනවා යුනිවර්සිටි එකේ. ටියුෂන් ෆී ගෙවන්න ඕනෙත් නැහැ. ඉතින් ඉමිග්‍රේෂන් එකට අපි මොනවද පෙන්වන්නද? අවශ්‍ය නැහැ. යාට ස්කෝලර්ෂිප් ලෙටර් එකෙන්ම යන්න පුළුවන්. ඒ බෙනිෆිට් එක තියෙනවා. ඉතින් ඇත්තටම ජෙනුවින්ලි PhD එකක් කරන්න ආස කෙනෙක්ට හොඳයි ඒක කරන එක. ඉතින් එහෙම ලොකු ඉන්ක්වයරිස් අපිට එන්නෙත් නැහැ. කරන්න අවශ්‍ය නම් කරන්න. මේ මිස්ටර් මේකෙත් අපිට එන ඉන්ක්වයරි එක වෙන්නේ ගොඩක් කට්ටිය ඔෆර් ලෙටර් එකක් අරගෙන තමයි එන්නේ. එතකොට අර ඒ වගේ තැනකදී අපිට අර ඒජන්ට්ව ඇඩ් කරගැනීමේ අපහසුතාවය එන නිසා අපි ගොඩක් වෙලාවට අපේ ලෝයර් අම්මට තමයි ඩිරෙක්ට් කරන්නේ. ඒතකොට ලෝයර් අම්මට ඩිරෙක්ට් කරන. ඒතකොට එතනදී ලෝයර්ගේ ෆී එක ගෙවන්න වෙනවා. charge එක ටිකක් අපෙන් කරොත් free yes free කියලා free-ද? free තමයි. free වුණාට අපි refundable deposit එකක් අපි ගානක් තියාගන්නවා. මොකද අපිට ඔයගේ commitment එක අපිට අවශ්‍යයි. මොකද දැන් වීසා ඇවිල්ලත් මං කිව්වේ යන්නේ නැහැ. මාස 3ක් 4ක් අපි කෙනෙක් වෙනුවෙන් හොඳට මහන්සි වෙලා යන්නේ කියපු ගමන් ෂෝක්නේ. ඕනේ ඇත්තටම අපේ කාලයත් අපරාධනේ අපි මේ කියන්නේ අපි ගොඩාක් මහන්සි වෙනවා මොන જાති විසක් සල්ලි ගොඩාක් තියෙනවානේ මේ රෙන්ට් ගෙව ස්ටාෆ් එකට ගෙව ඒවා තීරුම් ගන්න ඕනේ අපි ව්‍යාපාරයක් අපි කරන්නේ. ටයිම් එක අපත යනකොට දුක හිතෙනවා. මොකද අපි ගොඩාක් ලොකු එෆර්ට් එකක් ගන්නවා ටයිම් එකත් එක්කනේ. අපිට දැන්ට නම් අපි යන විදිහේ කිසි ප්‍රශ්නයක් නැහැ. අපේ රිෆන්ඩබල් ඩිපොසිට් එක ගෙවන්න කිසිම කෙනෙක් අදිමදි කරන්නෙත් නැහැ. මොකද මේක ගෙවන්න බැරි ගණන් කියන්නේ නැහැ. ඒක ගෙවා ගන්න බෑ නරට යන්නත් බෑ. ඉතින් ඒක නිසා මේ ඔය විදිහට තමයි මට චුට්ටි ගැටලුවක් තියෙනවා. අපි පොඩ්ඩක් මේගොල්ලන්ට පැහැදිලි කරමු. දැන් ඒ අපි අවුරුදු 2ක 3ක ෆන්ඩ් එකක් පෙන්නන්න බෑ අපි ගාව තියෙනවා කියලා. ඒකේ සෝස් එකත් අර විදිහටම අපි මේ ක්ලියර් සෝස් එකක් විය යුතුයි. අනිවාර්යෙන්. අපේ ඒ කියන්නේ ප්‍රොසෙස් එක සේම් හොඳේ. සේම් ප්‍රොසෙස් ස්ටුඩන්ට් වීසා ප්‍රොසෙස් එක වගේ තමයි මේ. හැබැයි දැන් අපිට මාස්ටර් එකක් කරනවා නම් දැන් අපිට ක්ලියර්ලි කියන්න පුළුවන් නේ අවුරුදු එකමාරන්න ලිවිං කොස්ට් එක 30,000 නිව්සීලන්ත ඩොලර්ස්. එතකොට ටියුෂන් ෆී එක ගත්තොතින් එහෙම මේක තමයි ටියුෂන් ෆී එක. නමුත් අර ඔෆර් ලෙටර් එක කියන්නේ ඔෆර් ලෙටර් එකක් ගන්න කලින්ම අපිට ඒ ටික කියන්න පුළුවන්. හැබැයි PhD එකක ඔෆර් ලෙටර් එක ගන්න කලින් අපිට ඒක කියන්න බෑ. අර කිව්වා වගේ ස්කෝලර්ෂිප්ස් දෙන්න පුළුවන් මොන මොන ඒරියාස් වලට වෙනකම්ම ෆ්‍රී ඒ කියන්නේ ෆ්‍රී ඒගොල්ලන්ට ලව් කරනවාද කියන එක බලා ගන්නකම් ඒක කියන්න බෑ. හරි මම හිතනවා ඔයගොල්ලන්ට PhD එක ගැනත් දැන් අද දැනුමක් හම්බ වුණා කියලා. right. ඉතින් අපි අද සෙෂන් එක මීට වඩා දික් කරගෙන යන්න අවශ්‍ය නැහැ. ඉතින් IELTS overseas education ආයතනයට කතා කරන්න අපිත් එක්ක වැඩ කරන්න අපේ YouTube channel එක subscribe කරන්න. මම මේ පොඩ්ඩක් එකපාරට මතක් වුණා පහුගිය වීඩියෝස් ටිකේම කිව්වේ නෑ subscribe කරන්න කියලා. ඉස්සර මගේ වැඩේ subscribe කරන්න කියලා පටන් ගත්ත කාලේ ඒක මතකුණා මට කියන්න. හරිද? subscribe කරන්න නිකන් බලලා යන්න එපා. අහක බලාගෙන bell icon එක click කරන්න. එතකොට අර notification එකක් එනවා. ඒක පොඩි කාලෙකින් කිව්වේ නෑ තමයි. කිව්වෙම නැහැ. කොහෙද කියන්නේ අපි වෙනයවනේ අවධානය දීලා ඒක නිසා එහෙම කරන්න icon එක click කරන්න. ඒ වගේම ඔයගේ සෝෂල් මීඩියා වල මේ වීඩියෝ එක ෂෙයා කරන්න වැදගත් කියලා හිතෙනවා නම් ඔයගේ යාළුවෝ කෙනෙක් ෂෙයා කරන්න. අනිවාර්යයෙන් කරන්න. ඒ වගේම අපේ රිවිව්ස් බලන්න. අපේ නම්බර්ස් තියෙනවා පල්ලෙහා. ඒවට කතා කරන්න, ඊමේල් කරන්න. ඉතින් අපෙන් ස්ටුඩන්ට් වීසා එක ඕගලන්ට කරදරයක් නැතුව කරගන්න පුළුවන්. ඔයාලට මොනවද කියන්න තියෙනවද?
නෑ ඉතින් අපිත් එක වැඩ කරන්න කියලා තමයි කියන්නේ. right එහෙනම් thank you මෙච්චර වෙලාවක් සමහර කට්ටිය ඒගොල්ලන්ගේ මම ඉස්සර කියනවා පළවෙනි කාලේ පටන් ගත්ත කාලේ data කපාගෙන මගේ වීඩියෝ බැලුවට බොහොම ස්තුතියි ඒ වුණාට එන ෆීඩ්බැක් එක සුපර්. ඉතින් සමහරකට එහෙම වෙන්න පුළුවන් නේ මොබයිල් data එකෙන් තමයි මේක බලන්නේ right ඉතින් thank you very much ඔයාටත් එහෙම කරනවා නම් ඉතින් අපි ඊළඟ වීඩියෝ එකේ තවත් වැදගත් information එක හම්බ වෙමුනා යන වෙන්දර ඔයා තමයි මේක කියලා ඉවර කරන්නේ කමන්නේ ඔයා කියන්න. මම හිතුණා දැන් කාලයකට පස්සේ මම කරන්නේ right එහෙනම් thank you very much දැනට සමු ගන්නවා ඊළඟ සතිය හම්බෙමු ආපහු සුබ දවසක්. සුබ දවසක් සුබ දවසක්.